තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස යං කිංචි සමුදය ධම්මං සත්තං සංනිරෝධ ධම්මං සදා බුද්ධ සම්පන්න වාසනාවය පින්නති ශ්‍රී බුද්ධ වාක්‍යයෙන් පත 2559ක්වත් බුද්ධෝත්පත්තියෙන් වාර්ත 2604ක් වන ඒ වර්තමාන ගෞතම සම්මා සම්බුද්ධයන් වහන්සේ විසින් හේතු අවදාන ලැබුවා වූ සම්බුද්ධ ශාසනය තුළ ජීවමාන පවත්නා වූ මේ මොහොතේදී මේ පිණිස විසින් අද පොසොන් පුන් පොහොදිනේවත් සම්මත වර්ෂ වශයෙන් 2015 ජූනි මාස 2 වෙනි දින යටියන්තොට ශ්‍රී සමනල දෙනකින්ද හැමිලා සමාධි මුළු දිනෙම ආධ්‍යාත්මික වෙනුවෙන් කැප කරලා මුළු ලෝකෙම ඒ වෙනුවෙන් පරිත්‍යාග කළා දාන දීලා මේ සූදානම් වන්නේ සියමාමැණි සම්මා සම්බුද්ධයන් වහන්සේ මාස්තු කරුණාවෙන් මාස්තු අනුකම්පාවෙන් දේශනා කරන උදාන ලැබුවා වූ ධර්ම මාර්ගයෙන් විලා ඒ ධර්මයේ මහා සාගරයේ සමාන වූ කිනුතුනි මේ අවස්ථාවේදී මේ වික්ෂු දේශනා කරන්නා වූ ධර්මයේ මේ මහා සාගරයේ ජලයෙන් මේ ඇඟිලි ගෑවෙනා වූ ජල කණු කරනවත් ජල බිඳු කරනවත් සමානක් වෙන්නේ ඒ තරම් ධර්ම සංඥාවක් මේ ලෝකෙ තුල පවතින ජීවමානව කියන නිමුතේදී මේ ධර්ම මාර්ගයේ ගමන් කරමින් සිටින මේ වික්ෂුන් වහන්සේ ඒ බුදුන් වහන්සේගේ දේශනා කර ආර්ය අෂ්ටාංග මාර්ගයේ ගමන් කිරීම තුළින් තමන් ලබාගත්තා වූ අත්දැකීම් ඇති කරලා මේ අවස්ථාවේදී මේ ගාථාව උත්සාහගත්තේ බුදුන් වහන්සේ විසින් දේශනා කරන ලද පළවන ධර්ම දේශනාවවත් ධම්මචක්කපවත්තන සූත්‍රයේ දෙන්නා සමාන දිනකින් ගන්නවා මේ මාතෘකාව මේ විශ්වවිද්‍යාලයට පෙර අවස්ථා කීපයකදීම උපුටා දක්වලා තියෙනවා. නැවතත් මේ විශ්වවිද්‍යාලය තුන මේ මාතෘකාව ආරාම මේ පින්තුන් විදියට හැදෙන යන සුදුසුකේ. යන්නේ සමුදය ධම්මං සම්බන්ධ නිරෝධ ධම්මං කියන්නේ පිළිගනු. යමක් හටගන්නා සුළුදී නැතනසි. මේ ලෝකයේ ඉස්තරයි සත්‍යතාවය පිළිගනු. මේ ලෝකේ වෙනස් සත්‍යතාවයක් නැහැ. ඔය සත්‍යතාවය අවබෝධ කරගන්න තමයි කල්පාන්ත ධාරකට වරක් සුදුවරේ ලෝකෙට පහළ වෙලා මේ ධර්මතාවය තමයි අවබෝධ කරගන්නේ. ඒ අවබෝධ කරගන්නා වූ ධර්මතාවය තමයි පටිච්ච සමුප්පාද ධර්මතාවයවත් හේතුඵල ධර්මතාවය ලෙස මේ ලෝකෙට බුදුහාමුදුරු දේශනා කරන්නේ. එන්නම් මේ පින්වතුන් බලාපොරොත්තු වෙනවා නම් මේ භවයේදීම නිවන දකින්න. මේ භවයේදීම නිවන කියන ඒ තේමාව කොටගත්තා වූ මේ සිරි සමනවල තෙනුතුමින් ඉඳගෙන අද දිනේ තමයි ඉස්තිර අධිෂ්ඨානයක් ඇති කරගන්න ඕන. තවත් මව කුසකට නම් මම ගතගන්නේ නැහැ කියන්නේ. තවත් මව කුසකට නම් මම ගතගන්නේ නැහැ කියන්නේ. ඒ අධිෂ්ඨානෙන් කාර්ය කෙරෙන්නේ නැහැ. අධිෂ්ඨාන නොකර කාර්ය කරන්න බෑ කියන්නේ. ඒ නිසා අධිෂ්ඨානෙ වැදගත් වෙනවා. ඒ වැදගත්කම් තුළ ඉස්සරහට යන්න ඕන. මොකක්ද මේ අධිෂ්ඨානය කියලා කියන්නේ? මොකක්ද මේ අධිෂ්ඨානය කියලා කියන්නේ? බුදුහාමුදුරුවෝ තුන්වේ අධිෂ්ඨානය ආරා තමයි මේ මාර්ගය වාගේ සංසාරයේ ඉතරලා මේ ධර්ම අපේ දේශනා කරන්නේ. එහෙමනම් මගේ අධිෂ්ඨානය වෙන්නේ බුදුහාමුදුරුවෝ මේ ලෝකේ ඉන්නා එකම සාස්ත්‍රුන් වහන්සේ ධර්ම මාර්ගයේ කෙනෙක් ගිනියන්න පුළුවන් එකම සාස්ත්‍රුන් වහන්සේ බුදුහාමුදුරුවෝ පමණයි. එහෙමනම් බුදුහාමුදුරුවෝ දේශනා කරා වූ ධර්මයේ පමණයි ඒ සඳහා තිබෙනා වූ එකම පිටසයි. ඒ ධර්ම මාර්ගයේ ගමන් කරමින් සිටිනා වූ මහා සංඝරත්නය තමයි වර්තමානයේදී මට ඒුණා උපකාර වන්නේ. ඒ වුණා නැවතත් බුද්ධ රත්නය, ධම්ම රත්නය, සංඝ රත්නය කියන ත්‍රිවිධ රත්නය කෙරෙහි මගේ ශ්‍රද්ධාව පිළිවන්න ඕන.
අන්න එතනින් තමයි ගමන ආරම්භ කරන්නේ. එතනින් ගමන ආරම්භ කරනකොට බුදුහාමුදුරුවෝ මොකද මේ කියන අපිට කියලා තියෙන්නේ කියලා පොඩ්ඩක් කල්පනා කරලා බලමු. අන්නේ අවස්ථාවේදී මේ විශ්ව මතක් වෙනවා. මේ කිසි කාලයක් ඇතුළේ මේ ආරම්භ වෙනා කෙනෙක් වෙමු කළා. අපි දෙකට වඩා දෙකීපයක් වෙලියේ මේ විශ්ව ලැබුවා වූ පෞද්ගලික අධ්‍යක්ෂින් කීපයක් මේ අවස්ථාවේදී ගෙනාවක්වා. ඉතින් ප්‍රථම අවස්ථාවේ මේ විශ්ව සමාජීය විශ්වත්වයේ තුල අවුරුදු එකමාරක් ගත වුණාට පස්සේ මේ ස්ථානයේ ප්‍රමිලා පිළිපාතේ වගේ පිළිපාතේ තමයි ජීවිතේ ගෙනියන්නේ. අන්නේ මේ අවස්ථාවේදී මේ විශ්වට හැම මිනිහෙම කතාවක්. විශ්ව පිළිපාතේ වැඩිමිනකොට අනේ බලන්න අපිට නැහැ මේ දෙයක් කරගන්න හැකියි. අපි උදාහරණ ඒකට ආම්දුව ඉන්නේ. ඉතින් මේක වීඩියෝ කොහෙන්ද පුළුවන් පිළිතුරු දැනනකොට මොනවද මේ ආම්දුව කියන හදන්නේ කියලා. මේක හිතට ගන්න. මේ ආම්දුව මේක නිරවටෙන් දෙන්නේ නැහැ. නිරවටෙන් ලබා ගන්න මේ දවස් තුල මේ පිළිතුරු උත්සාහ කරොත් උත්තර තියෙන පිළිතුරු පුංචි වචන තුලත් වචන කීපයක් තුල තියෙනවා නිර්වාණය. ඒ විශ්වයේ අධ්‍යාත්මික විශ්ය. ඒ වගේම තවත් දිනයක මේ විශ්වයේ පිළිපාත වඩනකොට මේ විශ්වයේ පාත්‍රයක යම් කිසියක් මගින්ද තමන්ගේ ඉස්සරහින් ආර්ථයල පාරින්දල පාත්‍රයක යම් කිසියක් පූජා කරලා දෙන්නේ කතා වෙනවා. විශ්වයේ පූජා බාරයෙන් කියක් හැදෙනකොට මේ බලන කොච්චර පිනක් අපිට මේ මාත්‍ය කරගන්න ලැබුණා. මේ දීනේ මේ කරන් කොච්චර අමාරු දේවල් කොහොමද මේ කරගන්නේ? අද මේ වැඩේ කරගන්න ඕනේ. බලන්න දවස් දෙක ඇවිල්ලා වුණා වූ කරුණ දෙකක්. ඒ වගේම තවත් දිනක මේ වික්ෂු මුල් පානය වගේ එකක්. අනිකයි පිළිපාතේ වගේ පළවෙනි නැත්නම් දෙන්නේ. මේ වික්ෂු පිළිපාතේ අවසන් වෙලා ආපහු එනකොට මගදී තමන් ඉස්සරහට එනවා වූ ජීවිතය පාරේ මැද නතර කරනවා. නතර කළා. ඉදාමි ආරම්භනාතේ කපකරමාත් ඥානවලට කිය. කපකරමාත්යේ මොනෝ කතා කරන හම්බි කරන්නේ මොනෝ කතා කරන්නේ. දුවගෙන ඇවිල්ලා තමන්ගේ අති මාල්පන් දෙකක් පාත්‍රයේ පුදිය. අපි පොඩාර මාත්‍යයෙන් නේද හම්බුනේ ඒ පාන් නිවිල කරන ජීවිතය. මේ ආන්දු අධ්‍යක්ෂව කරුණාවක් නෙකි. ඉන්නතුන් කල්පනාව ගන්නේ ධර්ම දේශනාව ඇතුළේ වෙලා වුණ ඒ කල්පනා කිරීම සුදුසු. හැබැයි සමාන්ත තේරුණා නම් මොකද මේ ආන්දු කියන්නේ කියන පණිවිඩය උපර තියෙන නිර්වාණය. නිර්වාණය ඉවත් වේතු. ඒකට නිර්වාණය සඳහා සමන්ගේ ඈත් කළ යුතු. නිත්‍ය ඉච්ඡා ආජීවය උතන තියෙනවා. ඒ නැත්නම් නිර්වාණය සඳහා සාක්ෂාත් කර ගැනීම සඳහා සමන්ති බදාගත්තා වූ බදාගත යුත්තා වූ එකතු කරගත යුත්තා වූ සම්මා ආජීවය උතන තියෙනවා. සම්මා ආජීවය කියන්නේ සීල ශික්ෂාවේ තුලින් කොට. සීල ශික්ෂාව සමාධි ශික්ෂාව ප්‍රඥා ශික්ෂාව කියන ශික්ෂා තුන තමයි බුදුහාමුදුරුවන්ට නිර්වාණ මාර්ගය වශයෙන් පිළිගන්න කරන්නේ. ඔන්නේ නිර්වාණ මාර්ගය තුනේ පළවෙනි සීල ශික්ෂාවේ අවසාන කොටස වෙනකම් සීල ශික්ෂාවේ කොටස් තුනක් තියෙනවා. සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව. අන්නේ අවසාන කොටසේවත් සාතුන් වහන්සේ තමන්ගේ රහත් ඵලය සාක්ෂාත් කරගන්නවා කියන ඒ චිත්තක්ෂණයේදී සම්පූර්ණ කරගන්නා වූ ඉච්ඡා ආජීවයේ කතාව. පෞද්ගලික අධ්‍යක්ෂින් තුනක් පිළිබඳව විශ්ව. දැන් ඒක කල්පනා කරගන්න. සංකාල වේලාව අනු ඊට වඩා කාලය යොමු කරන් සූදානම් වෙන විශ්ව. මේ සඳහා වැඩගත් වන්නා වූ බුදු පියාණන් වහන්සේ විසින් දේශනා කර ලද්දා වූ සූත්‍රයේ ගන්නේ පිමුතුන්ගේ අවධානය යොමු කරන්නේ නැහැ.
ඉතින් මේ පිටුම් ගන්නවා සූත්‍ර පිටකේ ධර්මස්කන්ධ විශේෂදාහ කියන ඒ විශේෂදාහ පුස්තකයන් පහකට බෙදලා අංගුත්තර නිකාය කියලා එක කොටසක් තියෙනවා. අංගුත්තර නිකායේ සඳහන් වන්නේ ධර්ම කරුණු 1 2 3 ආදී වශයෙන් වෙලා ධර්ම කරුණු 11 දක්වා බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ධර්ම. ඒ අවසාන කොටසේ පෙර කොටසේවත් දසක නිපාතයේ කියලා තියෙනවා. ධර්ම කරුණු 10ක් තිබෙනා වූ කොටස. අන්නේ දසක නිපාතයේ තියෙන පිළිතුරු සූත්‍රයක් සංඥා සූත්‍රය කියලා. ඒ දසක නිපාතේ නම් ඒ කොටසේ තිබෙනා වූ 62 වෙනි සූත්‍රය මේ තොරතුරු මතක තියාගන්න ඕන. මේ ධර්ම දේශනාව අවසානයේ අභියෝගයට ලක් වෙන්න පුළුවන් සමහර මහාමුදුරන්ගේ වචන. ඒ නිසා මේ පිළිතුරු මහාමුදුරන්ගේ වචන කියලා නේතු බුදුහාමුදුරුවෝ මේක කියලා තියෙනවා කියලා බලන්න. සූත්‍ර පිටකයේ පරිශීලනය කිරීම සඳහා මේ තොරතුරු මතක තියාගන්න ඕනතරයි. අංගුත්තර නිකායේ දසක නිපාතයේ 62 වෙනි සූත්‍රය නැත්නම් අංකයක් වශයෙන් 10 62 කියලා මතක තියාගන්න. පොතක් වශයෙන් බලනවා නම් සමුද්‍රය පොත්වලේ අංගුත්තර නිකායේ පොත් 10ක් තියෙනවා. 6 වෙනි පොතේ තිබෙන්නේ මේ සූත්‍රය. සූත්‍රේ නම සංඥා සූත්‍රය. ඊට පෙර සූත්‍රයක් තියෙනවා තුන එතනම 61 වෙනි සූත්‍රය. ඒ සූත්‍රේ නම අවිද්‍යා සූත්‍රය. ඔන්න සූත්‍රයේ තිබෙනා කරුණු ටික අබ්බලම් බුදුහාමුදුරුවෝ කොයි ආකාරයෙන් දේශනා කළේ කියලා. ඒ සූත්‍රය ගන්න බුදුහාමුදුරුවෝ දක්නා පිළිතුරු මහණෙනි මේ ලෝකේ කරුණාවේ මුලක් මට නම් පේන්නේ නැහැ. සියල්ල දැකලා සියල්ල අතපත ගාලා බලලා සියල්ල ලෝකෙට හෙළි කරපු මට මහණෙනි මේ කරුණාවේ මුලක් නම් හොයාගන්න බැරි වුණා. කරුණාවේ මුල හොයන්න හෙව්වා අනේ මට නම් හොයාගන්න බැරි වුණා. ඒ නිසා මම බැලුවා නම් මොකක්ද මේ කරුණාව වෙන්නේ කියලා. කොහොමද කරුණාව වෙන්නේ කියලා. එහෙම බලනකොට බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මට පේනවා මේ කරුණාව ඉදී ඇතිවෙච්ච එක නෙමෙයි. කරුණාව ආන්නේ නැතිවෙච්ච එක නෙමෙයි. කරුණාවට හේතුවක් තියෙනවා. හේතුපත්‍යක් තියෙනවා. ඒ නැත්නම් මේ කරුණාවට ආහාර සපයන්නේ තියෙනවා. කවුද මේ කරුණාවට ආහාර සපයන්නේ? කරුණාවට ආහාර සපයන්නේ අවිද්‍යාවයි. අන්න බුදුහාමුදුරුවෝ දකින්න ඊළඟට මේ අවිද්‍යාවේ කෙලවරක් වань උන්වහන්සේ උත්සාහ කරනවා. නැවතත් කියනවා මහණනි අවිද්‍යාවේ කෙලවරක් නම් මට හොයාගන්න බැරුව ගියා. බැලුවා එකක් නෑ කෙලවරක්. ඒ නිසා මම බලනවා මේ අවිද්‍යාව ආම්බෙන් හටගත් එකක් නෙමෙයි. ඉබේ ඇතිවෙච්ච එකක් නෙමෙයි. එහෙනම් මේ අවිද්‍යාවට ආහාර සපෙන කෙනෙක්. මේ අවිද්‍යාවට ආහාර සපෙන කෙනෙක් ඉන්නව නේද? ඒ අනුව බුදුහාමුදුරුවෝ කියනවා ඔව් අවිද්‍යාවට ආහාර සපයන්නේ කිසිය. මම බැලුවා කවුද අවිද්‍යාවට ආහාර සපයන්නේ? අවිද්‍යාවට ආහාර සපයන්නේ පංච නීවරණයි. අවිද්‍යාවට ආහාර සපයන්නේ පංච නීවරණයි. එහෙමනම් මම බැලුවා මේ පංච නීවරණ කවද්ද ආරම්භ වුනේ? කොහෙන්ද ආරම්භ වුනේ? කොතෙන්ද ආරම්භ වුනේ? නෑ මට දක්වාගෙන හම්බුනේ නෑ මානි. මම බැලුවා නම් මේ පංච නීවරණ වලට හේතුවක් තියෙනවා. මේකට ආහාර සපෙන කෙනෙක් ඉන්නවා. මට දකින්න ලැබුණා. මම දැනගත්තා. කවුද මේකට ආහාර සපයන්නේ? මේකට ආහාර සපයන්නේ සිරිද දුෂ්ටයි. කය වචනේ කියන තුන් දොරටුවෙන් සිදුවන්නා වූ දුෂ්චරිත තමයි මේ පංච නීවරණ වලට ආහාර සපයන්නේ කියලා බුදුහාමුදුරුවෝ දක්වනවා බුදුදහමේ. සියල්ල දකින්නා බුදුදහම දැක්කනම් මේක ඊට වඩා දෙයක් නෙවෙයි ඉස්සරහට දකින්නා මේ පිළිතුරු දකින්නා නෙවෙයි. අන්නේ යන බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මේකේ මුලක් තියනවා කියලා මම බැලුවා. නෑ මට හම්බෙන්නේ. එහෙනම් මේකට හේතුවක් තියෙන්න ඕන. හේතුපත්‍යක් තියෙන්න ඕන. මේකට ආහාර සපෙන කෙනෙක් ඉන්න ඕන. ඉන්නේ මේ වචන දෙක මතක තියාගන්න පොඩ්ඩක්. සාමාන්‍යයෙන් ධර්ම දේශනාවලදී මේ ආම්දුරු කියනවා මේ කියන බල මතක තියාගන්න එපා කියලා. අද හැබැයි මේ ආම්දුරු කියනවා මේක මතක තියාගන්න කියලා. මොකද මේ කියන්නේ මේ ආම්දුරුන්ගේ බණ නෙමෙයි. මේ බුදු ආම්දුරුන්ගේ බණ. සූත්‍ර පිටකේ බලනකොට මේ ආම්දුරු කිව්වදී ඇත්තට කියලා දැනගන්න මේක මතක තියාගන්න. ඒ වගේ කවුරුද මතක තියාගන්න. නැවතර මතක් කරගන්න පසු ඊළඟ බුදුහාමුදුරුවෝ දකින්න මේ සිවිද දුෂ්කරත වලට මොකද්ද මුල? කවුද ආහාරය සපයන්නේ? අන්න බුදුහාමුදුරුවෝ කියන පිළිතුරු සිවිද දුෂ්කරත වලට ආහාර සපයන්නේ ඉන්ද්‍රිය අසංවය කිය. මේ මගේ ඇස් කන නාසය ජීව ශරීරය හිත කියන මේ ආයතන හය තමයි අසංවර වෙන්නේ.
පුන්නෝය හය අසංවර වෙනකොටයි මේ කීද දුස්තරද මගේ අතින් සිද්ධ වෙන්නේ කියලා බුදුහාමුදුරුවෝ දකින්නේ. ඊළඟ බුදුහාමුදුරුවෝ ඒකේ මුලක් තියෙනවා. අනේ නෑ. එහෙනම් ඒකටත් ආහාරපත්‍යක් තියෙන්න ඕන කියලා උන්වහන්සේ තවත් එහාට බලනකොට උන්වහන්සේට කියනවා මොකද බුදුදහමේ මේ කීද දුස්තරද වල හේතුව අසතියයි අසම්පජන්‍යයි. එනත්තම් සිහිය නැතිකමයි නුවණ නැතිකමයි. අසතියයි අසම්පජන්‍යයි මතක තියාගන්න හොඳට ඔක ඉස්සරහට අවශ්‍ය වෙන එකයි. බුදුහාමුදුරුවෝ බලන මේ දෙක ඇතුලේ කවද? මේක මුලක් තියෙනවා. අනේ නෑ. එහෙනම් මේකට ආහාරපත්‍යක් තියෙනවා. මොකද්ද මේකට ආහාරපත්‍ය? කවුද මේකට ආහාරපත්‍ය? කවුද මේක පෝෂණය කරන්නේ? අන්න උන්වහන්සේට තේරෙනවා මේක පෝෂණය කරන්නේ අයෝනිසෝ මනසිකාරය. අයෝනිසෝ මනසිකාරය. තුපල්ලේ කල්පනා කිරීම. අයෝනිසෝ මනසිකාරය. බුදුහාමුදුරුවෝ බලන නැතොරක් ඒකට දුලක් තියෙනවා. කවද ඒක පටන් ගත්තේ? තේින්නේ නැහැ බුදු පියාණන් වහන්සේ. උන්වහන්සේ තවත් අපාසයටපත් වෙනවා. හැබැයි වැඩි නතර කරන්නේ නැහැ. අපි වෙන්නේ මේ මම වෙන්නේ මේ පිළිතුරු වෙන්නේ බුදුන් වහන්සේ තවත් එහාට යනවා. උන්වහන්සේ දකින්න කවුද මේකට ආහාරපතේ? කවුද මේක පෝෂණය කරන්නේ? අයෝනිසෝ මනසිකාරය පෝෂණය කරන්නේ පිළිතුරුනි බුදුහාමුදුරන්ගේ බුදුවැටට තේනවා අසද්දාව. ශ්‍රද්ධාව නැතිකම. ඒකයි න්යාම දුමුලිම කිව්වේ ශ්‍රද්ධාවෙන් නෙවෙයි බයිලි කියන්නේ. ඊළඟ බුදුහාමුදුරුවෝ බලනවා කවද්ද ශ්‍රද්ධාව නැතුනේ? ඇයි අශ්‍රද්ධාව ඇතුනේ? කොහෙද දුන්නේ? නැවතරක් උන්වහන්සේට මුල දකින්න බෑ. උන්වහන්සේ තවත් එහාට යනවා. ඇයි එහෙනම් මේක උනේ? උන්වහන්සේට තේරෙනවා මේකටත් ආහාර සපයලා තියෙන කෙනෙක්. කවුද මේකට ආහාර සපයලා තියෙන්නේ? මේකට ආහාර සපයලා තියෙන පිළිතුරු අසද්ධර්මයි. අසද්ධර්මයි. සද්ධර්මය නෝන ධර්මයි. අසද්ධර්මයි. උන්වහන්සේ බලනවා මේක මුලක් තියෙනවා. ඒත් නෑ. ඒත් නෑ. එහෙනම් උන්වහන්සේ තවත් එහාට බලනවා. මේකට උදාහරණයක් කොහොමද මේක පෝෂණය? මේකට ආහාරපත්‍රයේ ඉන්නුනේ මේකට පෝෂණය කරේ කවුද? අසත්පුරුෂයා. අසත්පුරුෂයා. අන්න බුදුහාමුදුරනේ දැන් නම් පේනවා මෙන්න පටන් ගන්න පොඩ්ඩක් හම්බුනේ. තවත් එයාට යන්න පුළුවන්. ඊයට වැඩක් වෙන්නේ නැහැ. බුදුහාමුදුර බලනවා මෙතනල අනිත් පැත්තට මේක අරගෙන ගිහිල්ලා පුළුවන් වේද වැඩි කරන්න. මම ආපු මාර්ගයේ මෙතනින් පටන් අරගත්තොත් මට පුළුවන් මේ බණ කියන්න කියලා බුදුහාමුදුර බලනවා පිළිතුරු. මේ තමයි අර සත්‍යය තුළ බුදුහාමුදුර කරා කියන්නේ පිළිතුරු. අපි තරංග යවුවට, අපි කොඩු වැල්ලෙල්ලුවට, අපි පාන් කුඩු හැදුවට සත්‍යය කියලා අපි වෙසක් ආගේ යවුවට පිළිතුරු සත්‍යය බුදුහාමුදුර වගේ කරේ මෙන්න මේ කරපු දේවල්. අන්න ඒ වෙලාවේදී උන්වහන්සේ මෙතන ඉඳලා මේ අනිත් පැත්තට බලනවා. මේ සංසාරයේ විතරක් තිබෙනා වූ අමාරුම දේ තමයි තණ්හාව කියලා අවබෝධ කරගත්තා. තණ්හාව හොයාගෙන ගිය කොහෙද මේක පටන් ගන්න කියලා. උන්වහන්සේ නතර වුණා අසත්පුරුෂයාලට. අසත්පුරුෂයාලට නතර වෙලා උන්වහන්සේ දැන් බැලුවා අසත්පුරුෂයා අනිත් පැත්ත හරවලා මේක ගමන මාර්ග කරන්න ඕන කියලා. වාහනේ දැම්ම ඉවසියරකට. දාලා බැලුවා ඉවසියේ ගිහලා බලන්න ඕන කියලා. අසත්පුරුෂයා නිසා බුදුහාමුදුරු මාර්ග කරාට කාටද? සත්පුරුෂයා. සත්පුරුෂයා මාර්ග කරා මොකද? එහෙම පටන් ගත්තා සද්ධර්මයේ. දැන් උන්න බුදු කොටික ප්‍රශ්නයක්. මෙතන විවාදාත්මක වචනය හඳුන්වන්නේ දැන් කියවෙන්න පුළුවන් වෙනවා. මොකද මේ අසද්ධර්මය කියන්නේ? කවුද මේ අසත්පුරුෂයා කියලා කියන්නේ? අපි ගලු හිතු විදිහටම අපි කියන්න පුළුවන් මේ අන්‍යාය විකෝයි එන්නත යේසුස් වහන්සේ අල්ලයි තමයි අපි අසත්පුරුෂයෝ කියලා කියන්නේ. අසත් ධර්මයේ කියලා කියන්නේ ධර්මයේ විදිහ. නම් සනාන් කරන්නේ දුනාට සමාන දෝ. නම් පිළිදුනි ඉතින් පොඩ්ඩක් එයාට ගිහිල්ලා තුන්වෙනි එක බලන්න ශ්‍රද්ධාව. හතරවෙනි බලන්න යෝනිසෝ මනසිකාරය. පස්වෙනි එක බලන්න සති සම්පන්නන්නේ. අන්න තමන්ගේ මනස තමන් මෙහෙවුවොත් මෙතනට කවුද සත්පුරුෂයා කවුද අසත්පුරුෂයා කියලා මේ පිළිතුරු තේරුම් ගන්න පුළුවන් කිසි. අපි මේ පටවන්නා වූ
කුණු කන්දෙන් තියෙන කාඩු උළුද කියලා දැන් මේ පිළිතුරු තේරුම් ගන්න මේ ආම්දුනා කරටේකට විරෝධය දෙන්නේ නැහැ නේද? අසත්පුරුෂයා කවුද? අසත් ධර්මයේ කියන්නේ කවුද කියලා පින්වතුන් දෙතෙක්කා මාර්ගයේ බලයා බලන්න. පින්වතුන් නිර්වාණ මාර්ගයේ ළඟා වෙලා තියෙනවනම් භවයේ ඇස් වෙලා තියෙනවනම් පින්වතුන් ආහාර තියෙන සත් ධර්මය. පින්වතුන් ආශ්‍රය කරලා තියෙන සත්පුරුෂය. එහෙනම් තවත් සත් ධර්ම ආනන්දයක් සත්පුරුෂය ආශ්‍රය කරන දෙයක් නැහැ. එහෙම නැත්නම් පින්වතුන්ට හම් වෙලා තියෙන සත්පුරුෂය ආහාර තියෙන සත් ධර්මය. ඒ නිසා භවයේ විකුණා නිවන කිසි වුණා. නිවන නැතුව සදාකල් මේ නිවන නැති මුතුනි. අනේක කිසියන්නේ එතින් ඉහෙලම අපි. දැන් එන සත්පුරුෂයෝ ඉන්නවා නම් සද්ධර්මයේ තියෙනවා නම් ඊළඟ ඇති වෙන්නේ මොකද්ද? ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව කියන්නේ කවුරු කෙරෙහිද? බුද්ධ රත්නයේ ධම්ම රත්නයේ සංඝ රත්නයේ මගේ සීලය මගේ දානය උන්වේ පහ කෙරෙහි පිළිතුරු ශ්‍රද්ධාව කියනවා. මේක සම්පූර්ණයක් වෙන්න පුළුවන්. මීට පෙර හමුව කියලා ශ්‍රද්ධාව කියන්නේ තිරුවන් කෙරෙහි කිය. නමුත් ඉන්හිහට දීලා මේ ආම්දුරු දේශනා කරනවා මේ ආම්දුරුන්ගේ පෞද්ගලික දැකීම. ශ්‍රද්ධාව තියෙනවා තමන්ගේ සීලයට එහා සමානයි. සීල ශ්‍රද්ධාව නැත්නම් පිළිතුරු සීලයක් පිළිගන්නේ නැහැ. මම සිල්වන්ත කියලා බෝධි වුවද මගේ ළඟ සීලයක් නැහැ. සීලෙට මම ශ්‍රද්ධාව පින්නලා සීල ආරක්ෂා කරගන්නේ නැත්නම් පින්න. ඒ වගේමයි දානෙ ගැඹුරු මාතෘකාවක්. කෙසේ මේ ආම්දුරන් තේරුම්දී කියන්න වෙලාව තියෙන ආකාරයට. ඔන්න ඔය පහ කෙරේ ශ්‍රද්ධාව පිටවන්න පුළුවන් නම් පින්නදුනි. අන්නේ ශ්‍රද්ධාව පිටවන්න පුළුවන් විචාර පළවෙනි චිත්තක්ෂණය තමයි මගේ නිවන අවබෝධ කර ගැනීම සඳහා වෙන නිවන් දොරටුව විවෘත වෙච්ච මොහොත. නිවන් දොරටුව විවෘත වෙච්ච මොහොත. එහෙම නැත්නම් මේ පින්නතුන් සාමාන්‍යයෙන් හිතන විදිහට මගේ දස පාරමිතා සම්පූර්ණ වෙච්ච මොහොත. දස පාරමිතා සම්පූර්ණ වෙච්ච මොහොත. ඔන්න ඔය පහ Tamante නිරායාද සිතුවිල්ලක් විදිහට පහළ වෙනවා නම් කිසියම් චිත්තක්ෂණයක අන්නේ චිත්තක්ෂණය තමන්ගේ ගමන් මඟ අනිත් පැත්තට හරවනවා කියනවා. ඊට පස්සේ ඔබ නවත්තන්න සක්කරයටවත් බෑ අල්ලියකින් බෑ. ඔන්න උතරින් එහාට යනකොට බුදුහාමුදුරුවෝ දකින්නවා ශ්‍රද්ධාව තියෙනවා නම් ඊළඟට තියෙන මොකද්ද? යෝනිසෝ මනසිකාරය. මොකද්ද යෝනිසෝ මනසිකාරය කියන්නේ? යෝනිසෝ මනසිකාරය කාගෙනද තියෙන්නේ? කවුද යෝනිසෝ මනසිකාරය කරන්නේ? යෝනිසෝ මනසිකාරය මගේ ළඟයි කියනවා. මමයි යෝනිසෝ මනසිකාරයට යොමු වෙන්න ඕන. එහෙනම් ශ්‍රද්ධාව තියෙන්න ඕන කාගේ ළඟද? මගේ ළඟයි ශ්‍රද්ධාව තියෙන්න ඕන. ශ්‍රද්ධාව තියෙන්න ඕන මගේ ළඟ නම් සද්ධර්මයේ තියෙන්න ඕන කාගේ ළඟද? මගේ ළඟයි සද්ධර්මයේ තියෙන්න ඕන. මගේ ළඟ නම් සද්ධර්මයේ තියෙන්න ඕන. කවුද සත්පුරුෂයා? කවුද සත්පුරුෂයා? මමයි සත්පුරුෂයා කියන්නේ. මට හිතන්න බැරි නම් මගෙන් පිට තව සත්පුරුෂයෝ මේ ලෝකේ ඉන්නවා කියලා පිළිගුණි. ඒ කියන්නේ මම බුදුහාමුදුරන්ගේ උගත් කියන්නයි සූදානම් වෙන්නේ. බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ කිසියම් තැනක මම සත්පුරුෂයා කියලා. බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ කිසියම් තැනක මම දේශනා කරපු ධර්මයයි සත්‍යයි කියලා. බුදුහාමුදුරුවෝ කියන්නේ මේක එහි පස්තිකයි. එහි පස්තිකයි කරලා බලන්න. පරීක්ෂා කරන්න. පරීක්ෂා කරනකොට තේරෙනවා නම් අන්න බුදුනා කියලා හිතාගන්න. බුදුනා කියලා හිතාගන්න තව කාගෙන්වත් අහන්න ඕනේ නැහැ කිනුතුනි. ඒක බුදු වෙන්නේ මමයි. බුදු වෙච්ච බව දැනගන්නේ මමයි. වෙන කෙනෙක් මගෙත් එක්ක බුදු වෙන්නේ නැහැ. මම බුදු වෙච්ච බව වෙන කෙනෙක් දැනගන්නේ නැහැ. බුදු කෙනෙකුට පමණයි තව කෙනෙක් සාහස් වෙන බව දැනගන්න පුළුවන්. බුදුනා කියන්නේ මෙතන හත්නා කියන වචනයයි. අන්න එවනම් ඔන්න ඔය ආකාරයෙන් නැවතත් යනවා යාට මම සත්පුරුෂයා නම් ශ්‍රද්ධාවෙන් මගේ ළඟ නම් තියෙන්නේ මගේ ළඟ ශ්‍රද්ධාව පිහිටුවා නම් ඒ ශ්‍රද්ධාව ආ මම යෝනිසෝ මනසිකාරය පටන් ගත්තා නම් යෝනිසෝ මනසිකාරය නිසා තියෙන මොකද්ද මගේ සතියයි සම්පජඤ්ඤයයි යෝනිසෝ මනසිකාරය කියන තැනයි සතියයි සම්පජඤ්ඤයයි ඇතිවන්නේ පින්නතුනි නැවතවරක් ඔන්න පින්නතුන්ට අභියෝගාත්මක ප්‍රතික්‍රියා මුල් පාණ්ඩ වෙනවා මේක පෙර අහලා තිබුණද සතිය කියන්නේ මෙහෙම යෝනිසෝ මනසිකාරය හරහා පිටුන එකක්ද එහෙම නැත්නම් සතිය පිටවන්නද මේ ලෝකයේ සියලු භාවනා පන්ති සකස් කරලා තියෙනවා
මේ මොහොත වෙනකොට පොඩ්ඩක් කල්පනා කරලා බලන්න සියලු භාවනා පන්ති මේවන්නේ මොකක් සදාද සතිය සකස් කරන්න කියලා. නමුත් බුදුහාමුදුරුවෝ සතිය ගැන කියන්නේ වෙන දෙයක් නෙවෙයි. බුදුහාමුදුරුවන්ගේ සූත්‍රය හරහා කොටුවේ. එහෙනම් සතිය තියෙනවා නම් පින්නතුනි සම්පජන්ණය නැත්තම් නුවණ තියෙනවා නම් එතනින් යාට මොකද වෙන්නේ? තමන්ගේ ඉන්ද්‍රියන් ටික සංවර වෙනවා. ඇහැ සංවර වෙනවා, කන සංවර වෙනවා, නාය සංවර වෙනවා, දිව සංවර වෙනවා, කය සංවර වෙනවා. ඔය පහ සංවර වෙනකොට පිළිතුරු චිත්ත සංවර වෙනවා. ඔය පහ සංවර වෙන තාක්කල් චිත්ත සංවර වෙන්නේ නැහැ. ඔය හිත කරන දෙයක් නැහැ. බාහිරේ තියෙන සියලු කුණුකන්දල් මේක ඇතුළට ඇදලා ගන්නේ ඔන්න ඔය පයින් එකක් හරහා. හිතාරා එකක්වත් ඇදලා ගන්නේ නැහැ පිළිතුරු. හිතේ තියෙන්නේ කුණු පිටින් ඇදලාගත් ඒවා නැවත නැවත මඩේ දම හොදන විතරයි හිතේ. මඩ කොට කුණු කන්දල් කොට එහෙම නැත්නම් මේ අසුචි කන්ද සම්පූර්ණයෙන්ම තමන්ගේ මේ ශරීරයට ඇදලාගන්නේ කවුද? ඔය ඉන්ද්‍රියන් පහ මාර්ගයෙන් මාර්ගුත්. ඔන්න ඔය ඉන්ද්‍රියන් පහ සංවර කරගන්න බැරි නම් පිළිතුරු කවදා වූ අපිට පුළුවන්ද නිවන් දකින්න? එහෙනම් ඉන්ද්‍රියන් පහ සංවර වෙන්න සති සම්පජන්ණයට අපි යන්න ඕන. අන්න සති සම්පජන්ණයට අපි ගියොත් විතරයි ඔය ඉන්ද්‍රියන් පහ සංවර වෙන්නේ. ඊළඟට එතනින් එහාට යනකොට මොකද වෙන්නේ? ඉන්ද්‍රියන් ටික සංවර වුණා නම් පින්නතුනි අපේ නැතුව යනවා, මගේ නැතුව යනවා මොනවද? ත්‍රිවිධ දුස්තර. ත්‍රිවිධ දුස්තර වලින් මම නිදහස් වෙනවා. ඒ කියන්නේ මගේ කයෙන් කරන්නා වූ සතුන් මරීම, සොරකම් කිරීම, කාමයේ වර්ධවා කිරීම නතර වෙනවා. මගේ කටින් කෙරෙන්නා වූ බුරු කීම, කීලම් කීම, පෞද්ගලික කීම, විශ්වාසනය වීම නතර වෙනවා. මගේ හිතෙන් සිද්ධවන්නා වූ රාග, ද්වේෂ, මෝහ කියන අකුසල මූලයන් තුන නැති වෙනවා, පාලනය වෙනවා. අන්න දැන් අර මුලදී මේ හාමුදුරුවෝ අධ්‍යක්ෂින් තුන මෙතන පුළුවන් සම්බන්ධ කරලා බලන්න. මොකක්ද හාමුදුරුවෝ කිව්වේ? කොහොමද ඔක වෙන්නේ? අන්න ඔය ත්‍රිවිධ දුෂ්කරක නැති වුණොත් පින්නතුනි මගේ ඊළඟට මොකද වෙන්නේ? ත්‍රිවිධ දුෂ්කරක නිසා මොකද වෙනවා කියලා කලින් බුදුහාමුදුරුවෝ දේශනා කරේ පංච නීවරණයි. මේක නැති වුණොත් ඒ විරෝධ එනවා. මෙතන මොකද්ද පින්නතුනි? සතර සතිපට්ඨාන, කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව කියන මෙන්න අනුපස්සනා හතර මෙතන තේනවා. මොනවා වෙනවද? පංච නීවරණ වෙනුවට. පංච නීවරණ වෙනුවට මෙතෙක් කල් භාවනා කරපු පිළිතුරුන්ට දැන් මතක් කරගන්න පුළුවන් මෙතෙක් කල් මට වද දුන්නේ කවුද කියලා. භාවනාවට වාඩි වෙලා ඉඳලා මට වද දුන්නේ කවුද? මේ පංච නීවරණ. පංච නීවරණ නැති කරන්න මම මොකද කරන්නේ ගියේ? මම මොකද හොයන්නේ ගියේ? සමාධියක්. එහෙම නැත්නම් සතියක්. එහෙම නේද? මම හොයන්නේ ගියේ සතියක්. බුදුහාමුදුරුවෝ කියන්නේ මේකේ ඉන්න කලින් සතිය පිටවන්න කියලා. සතියෙන් සම්පජන්ණයෙන් යුතුව හිතියොත් තමයි ඉන්ද්‍රිය සංවර වෙන්නේ. ඉන්ද්‍රිය සංවර වුණොත් තමයි ත්‍රිවිධ දුෂ්කරක නැති වෙන්නේ. නැත්නම් ත්‍රිවිධ සුචරිතය ඇතිවන්නේ. ත්‍රිවිධ සුචරිතය ඇති වුණොත් තමයි සතර සතිපට්ඨානය පිටවන්නේ. ඒනනේ මේ බුදුහාමුදුරන්ගේ වන මේ ආමුදුරන්ගේ බණ නෙමෙයි. නැවතවරක් මතක තියාගන්න සූත්‍රයේ අංගුත්තර නිකායේ දසක නිපාතේ 10:62 සහ 10:61 කියන සූත්‍ර දෙක. ওই දෙක එකට එකතු වෙලා ඉන්නේ. හොඳට මතක තියාගන්න මුන්නේ සූත්‍ර දෙක ආකාරය අරගෙන දෙන්න පුළුවන් මේ පිළිතුරට බුදුහාමුදුරු කියු බණයි. හැබැයි මේ ආමුදුරු අධ්‍යක්ෂකට පස්සේ බුදුහාමුදුරන්ගේ බණවලට මේ ආමුදුරන්ට යන්න උනේ මේ ආමුදුරගේ මාර්ගයේ මේ ආමුදුරන්ට එන ප්‍රශ්න වලට උත්තර දී ගන්න කෙනෙක් ආමුදුරන්ට හම්බුනේ නැති නිසා මේ ආමුදුරන්ට සිද්ධ වුණා සූත්‍ර පිටකේ පරිශීලනය කරන්න. අන්න එතකොට තමයි මේ ආමුදුරන් කියන්නේ මේ ආමුදුර යම් කිසි අවබෝධයක් ලැබලා තියෙනවා.
බුදුහාමුදුරුවෝ මාර්ගයේ ජීවිතය. අන්‍යයන්ට සූත්‍රයක් මාතුනකින් කොයිද? අන්නාසු අවිද්‍යාසු. අවිද්‍යාසු කියන ධර්ම දේශනා ඕන තරම් තියෙන පිළිතුරු. ස්වාමීන් වහන්සේලා වැඩි පිළිසක් සූත්‍ර දේශනා කරනවා. මේ සූත්‍රය පිළිතුරු මෙලා මේක පෙර අහලා ඇති. ඉස්සරහට වුණා අරගෙන ඔය යන්නේ ඉන්ටර්නෙට් එකට ගහන අවිද්‍යාව සූත්‍රය කියලා ඕන තරම් නේ. 10ක් 15ක් පුස්තක විසිපාකේ ආම්බු 59ගේ 69ගේ සූත්‍රේ බලන්න ඔය විදිහට දේශනා කරලා තියෙනවා කියලා මේ අවිද්‍යාව මොකද කියන්නේ. අන්න ඔතනින් ආපුවාම බුදුහාමුදුරුවෝ වෙනම පැත්තකට අපි ආරවනවා පංච නීවරණ නැතුව සතර සතිපට්ඨානය පිළිතුරනවා. සතර සතිපට්ඨානය පිළිතුරනනම් පංච නීවරණ නිසා මොකද උනේ කියලා බුදුහාමුදුරුවෝ අවබෝධ කරගත්තේ අවිද්‍යාවයි. දැන් පංච නීවරණ නැතුණා ඒ විනෝද සතර සතිපට්ඨානය වර්ධනය වුණා. සතර සතිපට්ඨානය වර්ධනය වෙනකොට බුදුහාමුදුරුවෝ කියනවා දැන් මොකද වෙන්නේ? දැන් සත්‍ය බොජ්ජංග වර්ධනය වෙනවා. සත්‍ය බොජ්ජංග සමාන පිළිතුරු වචන ආලෝචනය. අති සම්බොජ්ජංගය, ධර්ම විජය සම්බොජ්ජංගය, වීර්ය සම්බොජ්ජංගය, ප්‍රීති සම්බොජ්ජංගය, පස්සද්ධි සම්බොජ්ජංගය, සමාධි සම්බොජ්ජංගය, උපේක්ඛා සම්බොජ්ජංගය කියලා මෙන්න මේ සත්‍ය බොජ්ජංග තමයි පිළිතුරුනි. එහෙම නැත්නම් බොජ්ජංග කියලා කියන්නේ බෝධි මාර්ගයේ අවසානයේ කියන එකයි. බෝධි මාර්ගයේ අවසානයේ කියලා කියන්නේ අරහත් ඵලයේ කියන එකයි. අරහත් ඵලයට මේ සෑම තැනකම සෑම පින්නකම ආරෙන්දිලා අරහත් ඵලයේ සාක්ෂාත් කළ දෙන්නේ ඔය අවසානයේ තිබෙනා වූ උපේක්ඛා සම්බුද්ධංගය. මේ ලෝකයේ ඇති වෙනා වූ නැති වෙනා වූ සෑම දෙයක් කෙරෙහි උපේක්ෂා වෙන්න පුළුවන් කොයි මොහොතද? අන්නේ මොහොත තමයි රහත් වූ මොහොත. ඒ රහත් වූ මොහොතට අවසාන මාර්ගයේ සකසන තමයි උපේක්ඛා සම්බොජ්ජංගය. ඒ උපේක්ඛා සම්බොජ්ජංගය තමයි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන්ගේ අවසානයේම වර්ධනය වෙලා අවසානයේම වැඩි වෙලා අවසානයේ තමයි නිර්වාණ මාර්ගයට පත් කරන්නා වූ සත්‍බොජ්ජංග වල අවසානයේ ඔය බොජ්ජංග හත නම වුණට බයින් මේ වෙලාවේදී ඉස්සරහා කාලේ ලැබුණින් අපි ඔය වෙනම සාකච්ඡා කරමු. අන්න එහෙමනම් බුදුහාමුදුරන් හොයාගන්න පාරක් අපිට යන්න. මොකද හොයාගත්ත පාර? මෙතෙක් කල මේ අවිද්‍යාවේ හිතියා වූ මේ සත්‍ය අවිද්‍යාවෙන් ගොඩ ගන්න බුදුහාමුදුරුවෝ හොයාගත්ත පාර. අවිද්‍යාවෙන් ගොඩ ගන්න මෙයාගේ ගොඩ ගන්න ඕන මොකද්ද? සත්බොජ්ජංගයි. සත්බොජ්ජංග ගොඩ ගන්න නගන්නේ නම් මෙයාව අරගෙන ඉන්න ඕන කොතනින්දද? සත්පුරුෂයා ළඟ ඉඳලා ඉන්න ඕන. සත්පුරුෂයා ළඟට මෙයාව යවන්න ඕන. සද්ධර්මයේ හැමෙන්න දෙන්න ඕන. ශ්‍රද්ධාව ඇති වෙන සීතවන්න ඕන. ශ්‍රද්ධාව ප්‍රීතියම හරහා යෝනිසෝ මනසිකාරයට යන්න ඕන. යෝනිසෝ මනසිකාරය හරහා සති සම්පජන්ණය පිටවන්න ඕන. ඒ හරහා ඉන්ද්‍රියන් සංවරය වෙන්න ඕන. ඉන්ද්‍රිය සංවරය හරහා තීව්‍ර දෘෂ්ටිය නැති වෙන්න ඕන. හෝ තීව්‍ර දෘෂ්ටිය ඇති වෙන්න ඕන. තීව්‍ර දෘෂ්ටිය ඇති වීම හරහා පංච නීවරණ නැති වෙනවා. පංච නීවරණ නැති වෙනවා කියලා කියන්නේ සතර සතිපට්ඨානයේ වර්ධනය වෙනවා. සතර සතිපට්ඨානයේ වර්ධනය වෙනවා කියන්නේ සත්බොජ්ජංග වර්ධනය. අන්න සත්බොජ්ජංග වර්ධනය නිසා දැන් අවසාන ඵලය මොකද්ද? අවිද්‍යාව නිසා තිබුණා වූ ඵලය මොකද්ද? අවිද්‍යාව නිසා තිබුණා වූ ඵලය සංනාවයි. මේ ලෝකේ යමක් හට ගන්නවා නම් හට ගන්න දේ නැතිනවා කියන්නේ පිළිතුරු මොකද්ද? මේ ලෝකේ හට ගන්නා වූ එකම දේ සංනාව පමණයි. වෙන හට ගන්න දෙයක් නැහැ. මේ ලෝකේ හටගත්තා නම් යමක් ඇහෙන් රූපයක් දැක්කා නම් ඒ සංනාවයි. කනක සද්දයක් ආවා නම් ඒ සංනාවයි. නහයට ගඳක් සුවඳක් ආවා නම් ඒ සංනාවයි. දිවට රසක් ආවා නම් සංනාවයි. කායට කාසක් ආවා නම් සංනාවයි. හිතට සිතුවිල්ලක් ආවා නම් ඒ සංනාවයි. ඒ සංනාව ඇතුලේ මොකක් නිසාද? හේතුඵල ධර්ම අතීතයේ ඇති වුණා වූ සංනාව නිසායි වර්තමාන මොහොතේ සංනාව ඇතිවන්නේ. අතීතයේ ඇති වුණා වූ සංනාව නිසා ඇතිවන්නා වූ වර්තමාන මොහොතේ සංනාව මොකද කරන්නේ? අනාගතයේ සංනාව උත්පාදනය කරනවා. කවුද ඒ කාර්ය කරන පුද්ගලයා? අවිද්‍යාව. ඔය කාර්ය කරන්නේ කවුද? අවිද්‍යාව. එහෙනම් මේ කාර්යය නිගොඩ යන්න නම් තියෙන්නේ එකම දේ මොකද්ද? මේ අවිද්‍යාව අවබෝධ කරගන්න ඕනේ. මේ අවිද්‍යාව අවබෝධ කරගන්න නම් බුදුහාමුදුරුවෝ අපට දේශනා කරා පටිච්ච
සමුප්පාද ධර්මතාවය. පටිච්ච සමුප්පාද ධර්මතාවය ආරම්භ වන්නේ කොතෙන්ද පින්නතුනි? මේ පින්නතුන් පසුගිය ධර්ම දේශනාවේදී මේ විශ්වයෙන් ආන්නති නිස්සාරණාරණ දිනාතේදී පොදා ධර්ම දේශනාවකට පොදා මේ ආම් විස්තර කරා පටිච්ච සමුප්පාද ධර්ම. ඒතුළු ධර්ම දේශනාව තුළ මේ ආම් දුරන්ට තීරලා තියෙන ආකාරය විස්තර කරා පින්නතුනි. ඒක පිටකටලා තියෙනවා ඒ පටි අරගෙන කියවල බලන්න ඕන විචාය අහල බලන්න. යම් ධර්මයක වෙයි තීරුම් ගන්න බෑ. එකපාරක් දෙපාරක් තුන් පාරක් නම් අහලා අඩු වශයෙන් 10 පාරකට අහුවදී පොඩ්ඩක් තේරෙයි. අන්න ඒ පටිච්ච සමුප්පාදයේ බුදුහාමුදුරුවෝ පටන් ගත්තේ අවිද්‍යාවෙන්. මේ සූත්‍රයේදී මේ අවිද්‍යාව විනාශ දිගෑරගෙන යන බුදුහාමුදුරුවෝ කොහේ දක්වාද පින්නතුනි? සත්පුරුෂයා දක්වා. අන්න සත්පුරුෂයා. කවුද සත්පුරුෂයා? බුදුහාමුදුරුවෝ සත්පුරුෂයා. බලන්න පටිච්ච සමුප්පාදයේ දේශනා කළ එතනින් උන්වහන්සේ නතර වුණේ නැහැ. ඉතින් නතර වුණා නම් අද කොහොමද මේ බණ අහන්නේ? අද කවුද මේ බණ කියන්නේ? කොහොමද මේ බණ අහන්නේ? අන්න මහා කරුණාවෙන් මහා අනුකම්පාවෙන් බුදුහාමුදුරුවෝ මේ සූත්‍රය දේශනා කළ තියෙන කාර්ය පිළිතුරුනේ නැහැ. මේ මොහොතේදී මේ සූත්‍රය බුදුහාමුදුරුවෝ දේශනා කළ තියෙන කාර්යද? මේ විලායේදී මේ සූත්‍රය දේශනා කළ තියෙන්නේ මට නෙමෙයි. බලන්න මේ මට කියන බණ නෙමෙයි කියන්නේ. කාටාරියෙන් හිතෙන්නේ නැත්නම් පින්නතුනි ඒ කියන්නේ යාගේ කුසලයේ තවම ප්‍රමාණවත් නැහැ. නිර්වාණ මාර්ගයේ මෙයාත්මේදී යන්නේ. නිර්වාණ මාර්ගයේ මෙයාත්මේදී යන්නේ නම් කුසලයේ ප්‍රමාණවත් වෙනවම පින්නතුනි මේ කියන්නා වූ බණ මට නෙමෙයි කියන්නේ කියන ඒ නිරාමිෂ චේතනාව සමාවන්නේ. නිරායාස චේතනාව මගේ සිත් තුළ පහළ වෙනවා. ඒ කියන්නේ ආයාසයෙන් කළ ගන්නා වූ චේතනාව නෙමෙයි, මම කර මෙනෙහි කිරීමක් නෙමෙයි, මගේ සිතට සිතුවිල්ලක් පහළ වෙන්න ඕන මේ බණ කියන්නේ මට නේද කියලා. අන්න එහෙම සිතුවිල්ලක් පහළ වුණා නම් ඒ කියන්නේ පින්නතුනි ඒ වෙලාවේදී සමන්ත නිර්වාණ මාර්ගයට දොරටු ලුත් වෙනවා කියන එකයි කියන්නේ. ආකාරي එහෙම සිතුවිල්ලක් පහළ වුණා නම් මේ බණ කියන්නේ මට, එහෙනම් බුදුහාමුදුරුවෝ බණ කියලා කියන්නේ කාටද? මට. එහෙනම් බුදුහාමුදුරුවෝ බුදුනේ නැත්නම් ඒ සිද්ධාර්ථ තාපසය සිද්ධාර්ථ බෝසත්ත්වෝ බුදුනේ කවුරු වෙනුද? මම වෙනුයි කියලා මට හිතෙනවා. ඒ බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කරේ මම වෙනුයි කියලා මට හිතෙන්න ඕන. එහෙනම් ධර්මයේ කියන්නේ මමයි කියලා මට හිතෙන්න ඕන. එහෙනම් ඒ මාර්ගයේ ගමන් කරපු මහා රහතන් වහන්සේලා තුමුක ඒ මහා සංඝරත්නය මෙතෙක් කල අවුරුදු 2600ක් මේ ධර්මයේ මේ විදිහට අරගෙන ආවේ මම වෙනුවෙන් කියලා මට හිතෙන්න ඕන කිව්වා. අන්නේ මෙතන වෙලාව තමයි තමන්ගේ නිර්වාණ දොරටු ලුත් වෙනවා. එහෙම හිතෙන තරමට ශ්‍රද්ධාව පිළිතුරලා නැත්නම් එහෙම හිතෙන්නේ නැහැ පින්වතුනි. අන්න එහෙමනම් දැන් මුලට ගිහිල්ලා සත්පුරුෂයා කවුද කියලා බලන්න, සද්ධාර්මයේ මොකද්ද කියලා කල්පනා කරන්න. එතනින් ඇවිල්ලා බලන්න ශ්‍රද්ධාව පිළිතුරලා කියනවා. ශ්‍රද්ධාව පිළිතුරලා කියනවා නම් මේ කියන බණ දාන්නේ යෝනිසෝ මනසිකාරයට. යෝනිසෝ මනසිකාරයට ධර්ම නම් එතනම අනිත්‍යත් තියෙනවා මේකේ සතිය පිළිගන්නේ. යෝනිසෝ මනසිකාරය කරනවා කියන්නේ මම ඒ මොහොතේ සිද්ධ වෙන දේ ඒ මොහොතේ කෙරෙන බව දැනගෙන ඉන්නවා කියන එකයි. අන්න තමන් කරන දේ තමන් දන්නවා නම් වැසිකිළියේ ඉන්නේ මම වැසිකිළි කරගෙන ඉන්නේ කියලා ඒ වෙලාවේ දන්නවා නම් පින්නතුනි ඒක තමයි ධර්මයේ කියන්නේ. අන්න ඒකයි සතිය පිළිබඳව කියන්නේ. අන්න ඒකන සතිය තියෙනවා නම් ඒ වෙන දේ පිළිබඳව අවබෝධය තියෙනවා නම් මම වැසිකිළි වලේ ඉන්නේ කඩක ගහගෙන ඉන්නේ කුණු ගොඩේ ඉන්නේ අසුචි වලේ ඉන්නේ කියලා එතරම් අවබෝධ වෙනවා පින්නතුනි. අන්න කම්පජන්නේ පිළිතුරු. ඒ දෙක පිළිතුරුවනම් පිළිතුරුනි ඊට එහා මේ ඉන්ද්‍රියන් අසංවර කරන්න මේ ලෝකෙ කිසි කෙනෙකුට බෑ. ඉන්ද්‍රියන් අසංවර කරන්න කාටවත් බෑ. ඉන්ද්‍රියන් අසංවර වෙන්නේ ඔන්න ඔය ටික නැති නිසා. ඔය ඉන්ද්‍රියන් අසංවර වෙන්නේ මොකක් නිසාද? මීට පෙර වපුරලා තිබෙනා වූ තණ්හාව නිසා. ඒ තණ්හාව තමයි අසත්පුරුෂයා කළා මගේ හිතේ කියන්නේ අදවසරක් පන්සලට ගිහිල්ලා මල් පහන් පූජාවක් කරමු. නිවන් දකින්න පුළුවන් වෙන්නේ. මල් පෙරහැරක් කියනවා නේද? මල් ටිකක් වැඩියෙන් අරගෙන යන්න. 80කට ඒ පහන් පූජාවක් කරමු. බෝධිවටි 7කට කරගෙන බුද්ධ පූජාවක් කියමු. කොච්චර කළාද?
කරන්න එපා කියනවා නෙමෙයි පින්නතුනි. කරන්න එපා කියනවා නෙමෙයි. කරන්නේ. හැමදාම කරන්නේ. උදේට කරන්නේ. දවල්ට කරන්නේ. හවසට කරන්නේ. රාත්‍රියට කරන්නේ. සියලු කාර්ය නතර කළා පැය 24ම කරන්නේ. හැබැයි එකක් මතක තියාගන්න කරන්නේ. මොකද? කරන දේ දැනගෙන කරන්නේ. කරන දේ දැනගෙන කරන්නේ. මොකද දැනගන්න ඕනේ? මල් පූජා කරනවා නම් මල් පූජා කරන බව දැනගන්න. මල් පූජා කරනවා නම් මල් පූජා කරන බව දැනගෙන නැතුව මොකද මම මේ කරන්නේ පින්නතුනි? ඒක නෙමෙයි මොහොතේ කියලා කිව්වේ. ඕකට නෙමෙයි අවිද්‍යාව කියලා බුදුහාමුදුරුවෝ කිව්වේ. ඔයිට වඩා අවිද්‍යාවක් තවත් තියෙනවා. මේ පින්නතුන්ගේ පෞද්ගලිකව කියනවා බණ නෙමෙයි මේවා. පෞද්ගලිකව බාර ගන්න එපා නේ. මේ බණ තමයි මේ ලෝකේ පවතින ආ වූ ස්වභාවය කියන්නේ පින්නතුනි. ඔය මල් පූජා කරන කී දෙනෙක් දන්නවද ඇයි මම මේ මල් පූජා කරන්නේ කියලා? අඩු වශයෙන් මල් පූජා කරන වෙලාවෙවත් තමන්ගේ හිත මල් පූජා කරන තැන තියෙනවා. මල් පූජා කරන තැන හිත තියෙන්නේ නැහැ පිළිතුරු. හැබැයි හිත තියෙන තැන දන්නවනම් මල් පූජා කරපු නිසා නිවන් දකින්න බෑ. හිත තියෙන බව දැනගත්තා නම් මල් පූජා කරන වෙලාවේදී හිත තියෙන්නේ අම්මා ළඟ කියලා දැනගත්තා නම් හිත තියෙන්නේ පුතා ළඟ කියලා දැනගත්තා නම් හිත තියෙන්නේ ස්වාමි පුරුෂයා ළඟ කියලා දැනගත්තා නම් හිත තියෙන්නේ කාර්යයක් ඇතුලේ කියලා දැනගත්තා නම් අන්න එතන තියෙනවා නිවන. නිවන කියන්නේ පින්නතුනි රාග ද්වේෂ මෝහ නැති චිත්තක්ෂණ. මම කරන වැඩි හරියට ඒ වෙලාවේ දැනගත්තා නම් ඒ චිත්තක්ෂණය තුළ රාගය නැහැ. ඒකට ආසාවක් ඇති කරන්න බෑ මොකද? මම මල පූජා කරන වෙලාවේදී අම්මා මතක් වුණා නම් අම්මා මතක් වුණ බව මම දැනගත්තා නම් කිසිවිල්ලක් කියලා මෙහෙය කරා නම් එක්කෝ පුළුවන්කම තියෙනවා. එක්කෝ අම්මා දැන් මගේ ඉස්සරහා පේනවා නේද මල්වට්ටිය අත ගැව්වට මල්වට්ටිය නෙමෙයි නේද මගේ හිත තියන්නේ කියලා දැනගත්තා නම් ඒකට තව රාගයක් ආසාවක් ඇති වෙන්න පුළුවන් දෙයක්. මෙතන මේ රාගය කියන්නේ ඥානෙ පිළිබඳව කියන එක නෙමෙයි රාගය කියන්නේ ආසාව කියන එකයි. සංනාව කියන එක කවුරුත් කියන්නේ. අන්න එතන රාගය නෑ. එහෙනම් මේක ද්වේෂයක් තියෙනවා. මම මල් පූජා කර ඉන්නවා අම්මාව මතක් වෙනවා. මම දන්නවා මම මතක් වෙනවා. මට තරහක් ඇති වෙනවා. මල් වට්ටියක් එක තරහක් තියෙනවා. අම්මත් එක තරහක් තියෙනවා. වෙන කෙනෙක් එක තරහක් තියෙනවා. එහෙනම් ද්වේෂයක් නෑ. එහෙනම් මොහයක් තියෙනවද? නෑ මොකද මම ඉන්නවා මම දන්නවා මම කරන දේ මොකක්ද කියලා. නැත්තම් මම මල් වට්ටිය රැක ගන්නවා මේ කොහෙද මම දන්නේ නෑ. ඒක මොහේ නෙමෙයි. හිත මල් වට්ටිය නෙමෙයි කියන්නේ හිත අම්මලා ඉන්න පිටක්ෂනේ හිත තියෙන කාර්යයක් ඇතුලේ. ඊළඟ පිටක්ෂනේ හිත තියෙන රැකෑම වල. ඊළඟ පිටක්ෂනේ තියෙන හිත වලට යන්නේ. මල් වට්ටිය රැක ගන්නකොට පිටක්ෂණ කීයක් මාරු වෙලා තියෙන්නේ? ලක්ෂ ගාණක් මාරු වෙලා තියෙනවා කියන්නේ. උන්ටෝඩා තවත් මොහයකි උන්ටෝඩා තවත් අවිද්‍යාවකි උන්නෝකයි දුරාංගාව වුලකට තියෙන්නේ අවිද්‍යාව කියලා. ඕක නැති කරන් තිබෙන්නේ එකම මොකක්ද වෙන මේ සතියයි සම්පදන්නේ පිටුයි. සීයයි නුන දෙක පිටුයි. ඒ සීයයි නුන දෙක පිටුවන කියන්නේ කිනුනි මේ භාවනාවේ වාඩි වෙලා පමණක් කරේවත් නෙමෙයි. මේක කල් මේ පින්නතුන් අමාරු වෙතුණා නම් මේ භාවනාව කරන්න ගිහිල්ලා නිවන් දකින්න ගිහිල්ලා නිවන් මාර්ගයේ අතරමං වුණා නම් අතරමං වෙන්න ඕනෝක හේතුවක් වෙලා නැහැ. මොකද මේක කල් උනේ භාවනා කරන්නයි කියලා උත්සාහකරේ සතිය පිටවල. අද වෙලාවේ දින ආකාරයේ ඉදිරි ධර්ම දේශනා සාකච්ඡාවලදී මේ ආන්දු උත්සාහ කරන්න තවත් සූත්‍රයක් දෙකක් අරගෙන මේකට බුදුහාමුදුරු දෙන්නා වූ නිවසන විශ්ල කරනවා. මොකද කොමිටේ බදලාවෝ මේ පිළිතුරු අපහසුන තියෙනවා. ඒ නිසා මේ අවස්ථාවේදී මේ කොටසට අපි සීමා කරගෙන මෙතනින් ඉස්සරහට යන්න ඕනේ. ඔන්න ඕකතරනම් පිළිතුරු අපි නැවතවරක් නිතරම කරගෙන යන මෙන්න මේ බලල තුල මොකද මේ බලල මගේ ප්‍රතිසම්පදන්නේ පිටවන්න ඕන සති සම්පදන්නේ පිටවන්න නම් යෝනිසෝමනස්කාරය හැදෙන්න ඕන යෝනිසෝමනස්කාරය හැදෙන්න නම්
ශ්‍රද්ධාව පිළිවන්න ඕන. ශ්‍රද්ධාව නැතිනම් මේ ගමනේ ආරම්භයක් නැහැ පිළිවෙල. ශ්‍රද්ධාව නැත්නම් මේ ගමනේ ආරම්භයක් නැත්නම් ශ්‍රද්ධාව ඇති කර ගැනීම සඳහා බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ කරුණු දෙකයි. අමාරු දේවල් කියන්නේ නැහැ. මොනවාද කරුණු දෙක? සත්පුරුෂයා හමුවන්නේ සද්ධර්මයේ ශ්‍රවණය කරලා. කවුද සත්පුරුෂයා කියලා නම් ගන්න වෙන්නේ? කවුද සත්පුරුෂයා කියලා ගන්න වෙන්නේ? උන්න උතනයි අපිට පැතුනේ. සද්ධර්මයේ කියලා මෙතෙක් කල අපි ගත්තේ මල් පූජා කරන එක නේද? බෝධි පූජාවල් කියන එක නේද? නැවතක් පටලවා ගන්න එපා, මේවා කරන්න එපා කියනවා නෙවෙයි. හැබැයි මේක කොහොමද නිවන නැහැ කියන ඉස්තිගයි. බුදුහාමුදුරුවෝ කොහෙවත් නිවන තියෙනවා කියලා කියන්නේ නැහැ. මල් ලක්ෂී පූජාව කරා. 84 දායේ පහන් පූජාවේ නිවන තියෙනවා කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළේ නැහැ. ජීවනික දන්නේ නැහැ. මේ විශ්වණන් දැකලා නැහැ. බෝධිවටි කරුණාට බුදුහාමුදුරුවෝ කෙලෙ ගුණ සැලකුවානේ. අපි මොකද කෙලෙ ගුණ සැලකුවාම කියලා බෝධිවටි කියන්නේ. බුදුහාමුදුරුවෝ කෙලෙ ගුණ සැලකුවානේ මේ පින්නතුනි. බුදුහාමුදුරුවෝ සත්‍යයක් තිස්සේ අරණ්‍ය හාමුදුරුවෝ කලින් කිව්ව මේ ධර්මයේ ආවර්ජනය කරා බුදුවරු 7 දෙනෙක් දක්වා ආපස්සට. සත්‍ය කියන්නේ කොයිවද මේ වැඩන්නේ කිව්වේ. ලෝකයේ සත්‍ය කරන්නේ කවුරුත් නැහැ බුදු කෙනෙක් විතරයි කරන්නේ. දවස් 49ක් බුදුවරේ බුදු වුණාට පස්සේ පින්නතුනි බුදු වෙන පෙරම් පුරනවා බුද්ධත්වයේ ලබා නොගෙන ලබාගත්තට පස්සේ දවස් 49ක් බුදුවරේ ඇඟට ආහාර ඇටයක් නොදා ඉන්න. බත් ඇටයක් නොදා, කඩල ඇටයක් නොදා, මුං ඇටයක් නොදා දවස් 49ක් නිරාහාරවයි මේ කාර්ය කරන්නේ බුදු කෙනෙක් ඉන්නේ. මොකටද වැඩි කරන්නේ? දැන් බුදු වෙලා මේ වෙලාවේ පිරිනොම් පෑවන්නේම බුදුහාමුදුරන්ට ආයෙත් පස්සේ තියනවද? නෑ. එහෙනම් මොකටද මෙච්චර දුක් විඳින්න බුදු වෙලා ඉන්නේ? මාව සංසාරේ විතර කරන්නේ නේද පිළිතුරු? මාව සංසාරේ විතර කරන්නේ නේද? එයි මට ඕක හිතන්න බැරි. මට නිදිමක් යන ලෝකෙ. මට නිදිමක් යන ලෝකෙ. කාර්යයක් යන ලෝකෙ. ශ්‍රමයක් යන ලෝකෙ. තව කණ්ඩායම පිළිතුරු කරගන්න ඕන ලෝකෙ. තව තරක් හොයාගන්න ඕන ලෝකෙ. තව කණ්ඩායම ගන්න ඕන ලෝකෙ. මුකුත් නේද කරන්න පුළුවන් පිළිතුරු. ඉන්න සෑම තැනකම ඉන්න චිත්තක්ෂණේ කරන්න පුළුවන් මේ බුදුහාමුදුරුවෝ මෙච්චර දුක් විඳි අවුරුදු 6ක් දුෂ්කරක්‍රියා කරලා ඔක්කොම ඉවර වෙලා බුදු වෙලා ඉවර වෙලා බෝධි මූලයේ නැතිලා නැවතවරක් ඒ බෝධි මූලයෙන් හිතගත්තේ පිළිතුරුනේ මේ කෙලෙ ගුණ කලකන්නේ නෙමෙයි. දවස් 7ක් පළවෙනි පැය 24ක් මේ බුදුහාමුදුරුවෝ බලනවා තමන් අවබෝධ කරගත්තා වූ ධර්මතාවය මුලින් ඉඳලා මැදට, මැදින් ඉඳලා අගට, අගින් ඉඳලා මුලට අනුලෝම විදියට ප්‍රතිලෝම විදියට සෑම ධර්මතාවයක්ම එක කොටසක් නැර සෑම කොටසක්ම මේ චිත්තක්ෂණයක් පහදා ඉහළ පහළ බලනවා කියන්නේ. පැය 24ක් එකම ඉරියව්වෙ ඉඳගෙන ඇස්පිල්ලම් හොල්ලන්නේ නැතුව ඇඟට පය හොල්ලන්නේ නැතුව අපේ විනාඩි 5ක් ඉන්න බැහැ. බුදුහාමුදුරුවෝ පැවිදියට මතර වෙන්නේ ඊළඟ පැවිදියට නැතිදින්නේ නැහැ. මොකද කරන්නේ? මම බලපු දේ නම් හරි කොයි පැත්තෙන් බැලුවත් වෙනස් වෙලා නැහැ. හැබැයි තවත් බුදුහාමුදුරුවෝ සෑහෙනවත් වෙන්නේ. බුදුහාමුදුරුවෝ බලනවා තමන්ගේ ඥාණය දාලා මේක පෙරත් ලෝකෙ බුදුරු පහළ වුණා නේද? එහෙනම් මට කලින් පහළට කාට බුදුහාමුදුරුවෝ කොහොමද මේක අවබෝධ කරගත්තේ කියලා අන්න ඊළඟ පැය 24 කාශ්‍යප බුදුහාමුදුරුවෝ මේක අවබෝධ කරගත්තු ආකාරය බලනවා කියන්නේ. ඔන්න දවස් දෙකක් ගියා එකම ඉරියව්වේ. තුන්වෙනි දවසේ නැගිටින්නේ නැහැ, දුවන්නේ නැහැ හරි කියාගෙන. හොයාගත්තා කියලා ඉඳලා දුව වගේ විද්‍යාව. තුන්වෙනි දවසේ මොකද කරන්නේ? තවත් එහා බුදුරේ දිහා බලනවා. කොනාගම් බුදුහාමුදුරුවෝ මොකද හොයාගන්නේ? අන්න එතනින් සෑයවත් වෙන්නේ නැහැ. තවත් පැය 24ක් හතරේ දවසේ යනවා. ඊටියා කප්සල් බුදුහාමුදුරුවෝ ළඟට. ඊළඟ වෙස්සෙම බුදුහාමුදුරුවෝ ළඟට. ඊළඟ සිටි බුදුහාමුදුරුවෝ ළඟට. ඊළඟ විපස්සී බුදුහාමුදුරුවෝ ළඟට. හත්වෙනි දවසේ දවස් 7ක් එකම ඉරියව්වේ බුදුරු 7 දෙනෙක් කරපු වැඩේ තමන්ට එකම දීවිද දෙකක්ද කියලා බලනවා. දෙකක් නෑ එකයි කියන්නේ පස්සේ. හැබැයි වැඩේ නවත්තනවද? නෑ. ඊට පස්සේ මොකද කරන්නේ? නැතිනවා කියලා වතුර ටිකක් බොන.
දැන් බිල බලනවා මේක හැදෙන්නේ ඉරියව් මාරු නොවෙච්ච නිසා එකම විදියට මට කරුණා කියලා දන්නේ නැහැ. අන්න මාරු කරන ඉරියව්. උන්නෝකට කියන ඇස්නොලිස්ටි වෙලා බලන්නේ. වාඩිලා කියලා දෙන ඇස්නොලිස්ටි වෙලා බලන්නේ. සොරංගාන අද පෙරහැරවල යනවා. එතකොට නැවත වරක් බලනවා තමන්ගේ වැඩි ප්‍රයෝජනයක් කරගන්න. ඒක හරි. ඊට පස්සේ බලනවා නැවත වරක් කාටේ බුදුහාමුදුරේ කාර්ය. උන්වගේ දවස් 7ක් යනවා පිණිසු. ආයෙ ඉතින් ටිකක් බලනවා තවත් ඉරියව්වකදී. උන්වගේ ඉරියව් 7ක් තුල දවස් 49ක් කුසල ආහාරයක් නැතුව බුදු කෙනෙක් මේක අවබෝධ කරගත්තු දේ ආවර්ජනය කරලායි ලෝකයට ධර්මයේ දේශනා කරන්නේ. අන්න එතනින් තවත් සතියක් ගිහින් තමයි අසල පොදින පස්වග මානින්ට මේ ධර්මය දේශනා කරනවා. මොන පිළිතුරු බුදුහාමුදුරුවෝ අවබෝධ කරගත්තා වුණා. ඊරණම් ඔය බුදුහාමුදුරුවෝ ඒ කාර්ය නොකරන්නේ අද මට මේ බණ ඇහි. එහෙනම් ඒ බුදුහාමුදුරුවෝ මම වෙන්නේ බුදුනයි කියලා මට හිතන්න තියෙන මොකද්ද පාපු? මට ඒ හිතන්න අයිතියක් නැද්ද? මේ බුද්ධෝත්පාද කාලේ මට ඉපදෙන්න පුළුවන් වුණා නම් ඒ පුදනාව මගේ අස්කර තියෙනවා නම් නහය තියෙනවා නම් ඇඳ ශරීරයේ තියෙනවා නම් අතපයාරු නැත්නම් ඒ කියන්නේ සෙන සම්පත්තිය මට තියෙනවා නම් මේ බණ කියන හාමුදුරුවෝ ඉන්නවනම් මේ ධර්මයේ තියෙනවනම් සම්බුද්ධ ශාසනය ජීවමානව තියෙනවනම් මේ ඔක්කොම මම නිසා වෙච්ච දේවල් නෙමෙයි කියන්නේ. මේ ඔක්කොම මම නිසා වුණා නම් මේ බණ ඇහෙන්නේ මට නෙමෙයි කියන්නේ. එහෙනම් මේ බණ මගේ බණ නෙමෙයි. එහෙනම් මේ හාමුදුරුවෝ සංඝයා මගේ සංඝයා මම නිසා මේ බණ කියනවා නෙමෙයි. එහෙනම් සද්ධා පිළිවන්නේ නැහැ. සද්ධා පිළිවන්නේ උන්නේ සද්ධාව විදිහට පිළිතුරු කාර්යල් පිළිතුරු උතරින් න්යායට ගමනක් නැහැ කියන එක අවබෝධ කරගන්න. තරවුන කරන්නේ නැහැ ඇත්තටම කියුක. උතරින් න්යායට ගමනක් කියනනම් මේ සද්ධාව පිළිතුරන්න ඕන ඊළඟට පිළිතුරු මේකට සම්බන්ධ කරන්න ඕන තමන්ගේ සීලේ ඉතාමත් වැදගත්. තමන්ගේ සීලේ අත්‍යවශ්‍යයි මේකට සම්බන්ධ කරගන්න. ඇයි අත්‍යවශ්‍ය වෙන්නේ? මම සිල් රකින්නවා කියුවට සිල් කඩන්නේ පිළිතුරු මගෙන් අවසර අරගෙන නෙමෙයි. දැන් ඔය කියන බුදුහාමුදුරන්ගේ දේශනාවට අනුව මේ සියල්ල පාලනය කරන්නේ කවුද? අවිද්‍යාව. එයා මගෙන් අහලා දේවල් යම් දේවල් කරන්නේ ඉන්ද්‍රියයන් අසංවර කරන්නේ මගෙන් අහලාද? විවිධ දුෂ්කරත කරන්නේ මගෙන් අවසර අරගෙනද? එහෙනම් මම හිතාගෙන හිතියට මම සිල් අරගෙන ඉන්නේ කියලා මම සීලේ කැඩිච්ච බව හෝ සීලේ ආරක්ෂා වෙච්ච බව ගන්නවද? ඒ පිළිබඳව මම අවදීන් සිටියේ නැත්නම් ගන්නවද? නැහැ. එහෙනම් පිළිගන්නේ සීල් රකින්න නම් සීලේ ගන්න ඕන ගත්තු සීලේ කැඩුනද නැද්ද කියලා නිරන්තර සෝදිසියෙන් ඉන්නවා. නිරන්තර සෝදිසියෙන් ඉන්නවා කියලා කියන්නේ මොකක්ද? ඒ පිළිබඳව තමන්ට ඉඩ ලැබෙන වෙලාවෙදී මෙනෙහි කරන්න ඕන. මෙනෙහි කරන්න ඕන කොහොමද මෙනෙහි කිරීම කරන්නේ? තමන් බලනවා පුළුවන් නම් අවදක විනාඩි 5ක් අරගෙන තමන්ගේ කාර්යය නිරත වෙලාවේදී අද උදේ ඉඳලා මගේ අතින් සතෙක් මරුණද කියලා. අද උදේ ඉඳලා මගේ අතින් සතෙක් මරුණද කියලා බලනකොට මට සතෙක් මරුණා නම් ඒක දැනගන්න පුළුවන් වෙනවා. සතෙක් මරුනේ නැත්නම් මට ඒක ඒ බව දැනගන්න පුළුවන්. හැබැයි ඒ බව දැනගන්න පුළුවන් වෙන්නේ මම මොන විදියට හිතනනම් විතරයි. මම සතියෙන් හිතනනම් විතරයි. එහෙනම් ඒ හරහා මම උත්සාහ කරන්නේ මොකද? ඒ හරහා මම උත්සාහ කරන්නේ මොකද? සතිය පිළිතුරන්න. කියනනේ ශ්‍රද්ධාව තිබුණොත් යෝනිසෝ මනසිකාරය ඇති වෙනවා. යෝනිසෝ මනසිකාරය ඇති වුණොත් සති සම්පජාන්නේ ඇති වෙන එක තේරෙනවා. එහෙනම් සීලේ තුන අත්‍යවශ්‍ය කොටසක් කියලා දෙනවා. බුදුහාමුදුරුවෝ ගැන සිහි කරන්න එක්ක සතිය ඉන්න ඕනේ නැහැ කිව්වලු. මල් පූජාව වෙන වෙලාවේදී, ගුරු පූජාව වෙන වෙලාවේදී, එනත් පරිචාර කරන වෙලාවේදී, ගමන් කරන වෙලාවේදී, වැඩි කරන වෙලාවේදී
ඕනම වෙලාවක බුදුහාමුදුරුවෝ වෙන මතක් කරගන්න පුළුවන්. ඒකට අමතර කීයක් හිතවන්න ඕනේ නැහැ. ඒ වෙලාවේ බුදුහාමුදුරන්ගේ ගුණය මතක් කරා බුදුහාමුදුරුවෝ අරහන්නේ කියලා මතක් කරගත්තා. ඒක එතන ඉවරයි. ඊට පස්සේ ඉති මතක් කරගලාට මතක් වෙනස් වුණා මතක් නොවෙනත්. නමුත් මගේ අතින් මගේ සීලය කැඩුනද සීලය ආරක්ෂා වුණාද කියලා දැනගන්න නම් අනිවාර්යයෙන් මොකද වෙන්න ඕනේ? සතිමත් වෙලා ඉන්න අන්න සතිමත් වෙන ආකාරයේ වක්‍රාකාරයේ මේ ආමුදු කියන්නේ මේ වගේ පොත්වල යන එපා උත්සාහ කරන්න එපා කියන්නේ. බුදුහාමුදුරන් ධර්ම දේශනාවල මේ ආමුදු දැකලා නැහැ මේ ශ්‍රද්ධාවට සීලය ඇතුළත් කරන්න කියලා කොහොමද? හැබැයි එක තැනකින් මේකට ආදර්ශයක් වෙනත්නම් අපිට පොඩි හින්ට් එකක් විතර ගන්න පුළුවන්. බුදුහාමුදුරන්ගේ දේශනා කරනවා සෝතාපට්ටි අංග කියලා අංග 4ක්. මොනවද මේ අංග 4? බුද්ධ රත්නයේ ධම්ම රත්නයේ සංඝ රත්නයේ කියලා ඇතිවන්නා වචල ශ්‍රද්ධාවයි ආර්යකාන්ත ඉතිරියගේ සීලය ශ්‍රද්ධාව ගැන නිවිදුන කියන්නේ. ආර්යකාන්ත සීලය කියලා කියන්නේ පිටින් කියනවා මොකද්ද? දැනුවත් නොකඩන්නා වූ සීල. තමන් ඕනකමින් කඩන්නේ නැති සීලය නොදැනුවත්ව සීලය කැඩෙන්න පුළුවන් සෝවාන් වූ කෙනෙක්. සෝවාන් වූ කෙනෙක් දැනුවත්ව සීලය කැඩන්නේ අන්න ඒක නිසා ඉතින් පොඩි හිතයක් ගන්න පුළුවන්. ඒක ශ්‍රද්ධාවට නෙවෙයි දුන්නේ. ඒ සීලයේ පිහිටවීම පැත්තට. සීලයේ පිහිටවීම හරහා සෝතාපට්ටි අංගයක් වර්ධනය වෙනවා. ඒ අංගයේ වර්ධනය වෙනවද නැද්ද කියන එක දැන ගැනීම හරහා සති සම්පජන්‍ය වර්ධනය වෙනවා. අන්න සති සම්පජන්‍ය වර්ධනය වීම නම් අර කියන ශ්‍රද්ධා කොටස් තුනට අමතරව සීලේ ඉතාම වැදගත් වෙනවා. සීලේ ඉතාම වැදගත්. අන්න ඒ වගේම උදේ වැදගත් වෙනවා දානි. මොකක්ද දානි කියන්නේ? දානි කොහොමද මෙතන සම්බන්ධ වෙන්නේ? දැන් මෙතෙක් කල අපි දාන දුන්නේ නැද්ද? සංසාරේ මේ විලාවේදී සතර අපායේ නිදහස් වෙලා නැත්තේ මේ මොහොතේ නිග්‍රහේම පොඩි උපදිනවා කියලා සාධකයක් නැත්තේ. දාන දීලා මදිසත් දෙන්න ඕන තරම් දාන දීලා නැද්ද? දීලා හැබැයි කියන්නේ මගේ දාන පාරමිතාව සම්පූර්ණ වෙනවා කියන්නේ. කොහෙද දාන පාරමිතාව සම්පූර්ණ වෙන්නේ? කොහෙද දාන පාරමිතාව සම්පූර්ණ වෙන්නේ? කවදාද දාන පාරමිතාව සම්පූර්ණ වෙන්නේ? අන්න පින්නතුනි තමන් විසින් යෝනිසෝ මනසිකාරයට යොමු කළ යුතු තවත් වෙනගත් දෙයක්. කොහොමද ඔබ යෝනිසෝ මනසිකාරයට යොමු කරන්නේ? දාන පිළිබඳව පින්නතුනි මෙන්න මේ විදිහට කල්පනා වෙන්න ඕනේ. දැන් බලන්න මේ ආන්දර මුලින්ම කිව්වා වූ මේ ආන්දරන්ගේ අර පිළිපාතේ යනකොට කියන අධ්‍යයනය මාර්ගය පොඩ්ඩක් මොකක්ද කියන්නේ? මොකක්ද මේ පළවෙනි අධ්‍යයනය විදිහට කිව්වේ? අවන්නේ. අපි ගාමයේ දෙවෙනි එක පළවෙනි එක නෙමෙයි. අනේ බලන්න අපිට විනාශ කරගන්න පුළුවන් වුණානේ මේ විදිහට දීගන්න පුළුවන් වුණානේ නේද? මොකද්ද? මොකක්ද ඉඳලා වැටෙන්නේ කියන්නේ? දාන දීලා. මොකටද දාන දුන්නේ? නිවන් දකින්න. ඔව්. දීලා කිව්වේ මොකක්ද? අනේ අපිට මේක විනාශ කරගන්න පුළුවන් වුණානේ අනේ කුස්තරය. වචනේ කියනවාද? වචනේ කියනවාද? නිවන භාවයේ වචනේ කියන්නේ භාවය. වචනේ කිසි වචනයක් මොකක්ද බුදුහාමුදුරුවෝ විශ්වාස කරන්නේ? එන්නේ කන්නා ඔය වචනේ කියන කන්නාව කියන්නේ මේක කල්මියා විගෝ දානෙදී කන්නාව කියලා මෙන්න න්යායෙ නැතිනේ. දැන් අනිත්‍යය කියනවා දක්නනේ උපවිනයි කිය. ඒ දානින් කියන දුන්නේ ඒකට දාන දුන්නේ
මේ ගමේ මේ පින්දුන් දාන දෙන කියලා මේ ආගමගේ විදිහට කියන පොඩි වැඩක් නෙවෙයි පින්දුන්. උදාවිද වාගේ ගන්න පින්දුන් දෙකේ කොයි. අන්පාරමී ආගමේ නම් පොඩි බලාගෙන ඉඳලා ආගමේ මොනවද කියනකොට. පාසල් දෙවියන් කොවෙන්නත් දාන දෙන්නේ. ආගමේ කතාවක් ඒකට නමකට දාන ටිකගෙන මිටිනවා. ආගමේ නාවනේ අතනික දිගලන්නේ අපි බලනවා. නමුත් එහෙම මාර්ගයෙන් දාන දුන්නේ පින්තුනට මේ පින්තුනේ ශ්‍රමාවෙන් දාන දුන්නා නෙවෙයි කොච්චර දාන දෙන්නේ. ඔය වගේ වචන කොච්චර කියන්නේ දැන් ඉතින් අනේ අපිට නිරුක්තිය නෑ කියලා. කවදාවත් අපිට නිරුක්තිය නෑ කියලා මේ ඔක්කොම කියයි. කවුරුහරි කියන්නේ අපි ඒක නුඹ කියලා. නෑ. අපි යටි හිතේ මොකද කියෙන්නේ? යටි හිතේ දානය දෙන වෙලාවේ මොකද කියෙන්නේ? දන්නවද මොකද කියෙන්නේ කියලා? මොකද අවිද්‍යාව කියලා කියෙන්නේ දන්නවද? මොකද සුදුසුම අවිද්‍යාව කොහෙද අවිද්‍යාව ක්‍රියාත්මක වෙන්නේ දන්නවද? අන්න පින්නේ අත්හැරගන්න වෙලාව. අන්න අත්හැරගන්න වෙලාව. නිවන සඳහා අපි මේක වෙන්නේ වගේ දැන් මේ පින්තුන්ට ඇත්තට ගන්න හොඳ වෙලාව. මොකද මෙතෙන් කරන්න ඕනේ කියලා මේ ආම්ලුවේ පද්දාව පිළිවෙලට කොහොමද දාන්නේ ගන්න කියලා. මේවා හොඳට ආගන්න බල පිළිගන්නේ. මේවා පොත්පත් වලින් කවදාවත් බලන්න හම්බෙන්නේ නැහැ. මේවා පොත්පත් වල ලියන ගාන යොමුකින් පොතරින් පුතේලා නම් යකයි ගුණ නම් බින්නේ. මේ වගේ වල තියෙන කාලවල ගුණ නම් බින්නේ කියලා. දාන දෙන්නපා කියනනේ මේක වටලව ගන්න බව වර්ධව තේරුම් එපා. මේ ආන්දර දාන දෙන්නපා කියනවා නෙමෙයි. දාන නොදී කවදාවත් නිවන් දකින්න බෑ කියන්නේ. දාන කියන්නේ අතහැරීමයි අවසාන වශයෙන් සමන්ගේ මේ කය අතහැරීමයි රාජුනාන්දේ කියන්නේ මේ කය අතහැරීම නැත්යි. මේ කය අතහැරීම සඳහා පුරුදු කිරීම තමයි දාන දෙනවා කියන්නේ පටන් ගන්න. අන්නේ පටන් ගන්නා වූ දානයේදී විනතුනි හැබැයි ඒ ගැන නොදෙන දෙන්නා වූ සෑම දානකින්ම වැඩි කරන්නේ මොකද්ද? සමන්ත එකතු කරන්නේ මොකද්ද? භාවය. සමන්ත එකතු කරන්නේ භාවය. ඒ කියන්නේ හැම දානකම වෙන්නේ පළවෙනි කොටස මොකද්ද? සංනාව. පළවෙනි කොටස හැම දානකම තියෙන සංනාවයි. හැබැයි මේ ආන්දරෝ කිව්ව මේක වාර්තා වෙනවා මම හිතන්නේ අභියෝගාත්මක ප්‍රකාශයක් වෙන්න පුළුවන්. හැබැයි ඔය කල්පිතෙන් දානෙදී ඕක දීලා බැලුවේ ධර්මයන් නිත්‍ය භවයක් හදලා දෙන්නේ නැහැ. මොකද මේ වෙලාවේදී මේ කල්පිතේ සංනාව කියන්නේ මේ භවය දක්වා පමණයි. මරණ වෙලාවේදී මේ ගැඹුරු මතකුනේ නැත්නම් මරණයෙන් පස්සේ ඒක ඉස්සරහට එන්නේ. හැබැයි දාන දුන්නේ කොහොම කැමති වුණත් අකමැති වුණත් මරණයෙන් පස්සේ මගේ එක්ක යනවා මට දැන තීරණයක් කරන්න බැහැ. දාන දීලා මට කුසල එපා කියලා කියන්න බෑ. ඒක තමයි ලොකුම මිත්‍යාදිට්ඨිය. මේ උගාක් විඳුන් කියනවා අනේ අපි නම් දාන දෙන්නේ මුකුත් හිතන්නේ නැතුව කියලා. අපි ඉතින් දාන දෙනවා අපි හිතන්නේ නැහැ දී ලෝකයක් නෝන කියලා. අපි හිතන්නේ නැහැ හොඳ ජීවිත ලැබෙන්න ඕන කියලා. අපි දාන දෙනවා තමයි. මොකද වෙන්නේ? මොකක්ද වෙන්නේ මේක දෙන්නේ? ඒ කියන්නේ කුසල අකුසල පිළිගන්නේ නැහැ කියන එක කියන්නේ. ඥාන දෙනකොට කුසලයි කරනවා කියන්නේ නවත්තන්න පුළුවන් දෙයක් නෙවෙයි කියන්නේ. මගේ දෙයක් මම කාට හරි දෙනවා. ඒකේ දෙන්නේ මගේ හිතේ ශ්‍රද්ධාවෙන් මගේ හිතේ ප්‍රීතිය. මොකද කුසලයේ කියන්නේ? කුසලයේ කියන්නේ අලුත් කියන්නේ දාන දෙනකොට මගේ හිතේ ඇතිවන්නා වූ ප්‍රීතියක් කියනවා නේද? අන්නේ ප්‍රීතිය නැවත මට දුක්ඛ විඳින්න ලැබෙන එක තමයි කුසලයේ කියලා කියන්නේ. ඔබ මහත් බලයි මහාංශයි විශ්වකෝ විශ්වෝගී දෙන්නා වූ ඕනෑම දානයක ඵලය මහත් බලයි මහාංශයි ගණනය කරන්න බෑ පිළිතුරු කවදාවත් ගණනය කරන්න බෑ. මහා සාගරේ ජලයේ මනල ඉවර කරන්න බෑ වගේ මහා පොළොවේ වැලිකට ගණන් කළ ඉවර කරන්න බෑ වගේ දානයේ ඵලය ගණන් කරලා මනල ඉවර කරන්න බෑ කවදාවත්. එවැනි දාන කොපමණක් මේ පිළිතුරු දීලා
එහෙනම් එවන් වූ දානවලේ ඵල ඉවර වෙන කාලේ කවදා ඉවර වෙයි කියලා හිතාගෙන පුළුවන්. කවදා ඉවර වෙයි කියලා හිතාගෙන පුළුවන්. එහෙනම් දානයක් දෙන්න තමන් නොදන්නා වූ තමන්ට අවබෝධයක් නැති අනන්ත අසංඛ්‍ය කල්ප ලක්ෂ ගානක් දක්වා තමන්ගේ භව වැඩි වෙනවා. භව වැඩි වෙනවා කියන්නේ දානීය ඵලයේ තමන්ට දුකින් ලැබෙන. ඊළඟම කුසල කරාම ඒ ඵලයේ තමන්ට ලැබෙන. ඵලයේ ලැබෙන්න තමයි උපදින්න ඕනේ. එහෙනම් රහතුන් වහන්සේ මොකද කරන්නේ? රහතුන් වහන්සේ කරන්නේ ඔය ටික අහෝසි කරන එක. රහතුන් වහන්සේ ධාර්මික නතර කළා උන් ඔය කුසල ටිකයි අකුසල ටිකයි එකවස් දෙකම බැලන්ස් කරනවා අහෝසි කරනවා. එහෙනම් රහත් වෙන උත්තමයා රහත් වෙන්න කලින් මේක පටන් ගන්න කොහෙද? දානේ දෙන වෙලාවේ මේ වෙලේ පටන් ගන්න ඕනේ. දානේ දෙන වෙලාවේ මේ වෙලේ පටන් ගත්තොත් ඔය දෙන්නා වූ දානින් මේ වගේ මහත්ඵල මහානිකන්ද බව විදිහට හදලා දෙනවද? හදලා දෙන්නේ මේ දුරෙන් දෙන්නේ නැහැ මේවා විදර්ශනාවෙන් බලන්න ඕන කොට මේ කියන්නේ මහත්ම ගුණ කොට. රහත් ඵලයේ උදා කටයුතු කරන අරහත් මාර්ගයේදී විදර්ශනාවේ අවබෝධ කරගත් කොටක් සෝවාන් මාර්ගයේ කෙනෙකුට අවබෝධ වෙන්නේ නැහැ. ඒ තරම් ගුණ කොට. දාන දීලා කොහොමද අපිට අකුසල වෙන්නේ කියලා නිදින්න කියන හදන්නේ. මොකද කියන්නේ මේක දාන දීලා කොහොමද මොන ඇගෙන්නේ කියලා කියන හදන්නේ. දාන දීලා නිවන ඇගෙනවා කියන එක දෙකම කෙනෙකුට හිතාගන්න පුළුවන් මොකද හිතාගන්න. නමුත් ඊටාම පිටින් සරලව කියනවා නම් නොදැන දෙන්නා වූ සෑම දානකින්ම තමන්ට හදන්නා වූ භව සංඛ්‍යාවේ අතීත කෙලවරක් නැති භවතනකට සමන් වගේ. ඒ නිසා නිවන් මාර්ගය විවෘත කරන්න කවුරු හරි උත්සාහ කරනවා නම් මේ භවයේදී අඩු වශයෙන් සෝවාන් වෙන්නවත් තමන්ට ඕන නම් කවුද සෝවාන් වෙන්නේ කියලා කියන්නේ? තවත් භව 7කට වඩා වැඩි භව සංඛ්‍යාවකට කෙලෙස්යන් ඉතිරි කර නොගත් උත්තම. බුදු පියාණන් වහන්සේ තමන්ගේ අතට මුන්නට වගේ කුඩා ගල්කට හතක් අරගෙන විසුන් වහන්සේලාගෙන් අහනවා මානී මගේ අතේ තිබෙනා වූ ගල්කට හතර ලොකු මේ හිමාලය පර්වතයේ තිබෙනා වූ පස්තිල ලෝකේ. උත්තරේ කියන්නේ නැහැ විසුන් වහන්සේලා කියනවා දේශනා කරනවා අනේ සදාගතයන් වහන්සේ කොහොමද ඔබ උත්තර දෙන්නේ මේ හතක් හිමාලය පර්වතයක් කොහොමද සංසන්දනය කරන්නේ කියලා. බුදුආගම මොකද දේශනා කරන්නේ? මානෙනි ඔබලා අවබෝධ කරගත යුතුයි සෝවාන් වූ උත්තමයේ ළඟ ඉතිරි වෙලා තිබෙනා වූ කෙලෙස් ප්‍රමාණය මගේ මේ හතේ තිබෙනා වූ ගල්කට හතකට සමානයි. මේ හතේ කියන්නේ භව හතක් කියන එක නෙමෙයි පින්නතුනි, භව හතකට අදාළ කෙලෙස් කියන එක. වැරදි දෙයක් එපා. උතන කෙලෙස් හතයි කියන්නේ ඒ කෙලෙස් හත භව හතක්. භව හතකට අදාළ කෙලෙස් පමණයි. එක භවයක් ඉවරවට ඒ භවයට සාපේක්ෂව අනිත් කෙලෙස් සියල්ලකින් නැති වෙනවා. ඒ වගේ උපරිම භව හතකට යන්නේ ඒ හත තියෙන්නේ ඉහළ පහළ එකක්වත් උතන නැහැ. ඒ කියන්නේ මේ තැනත්තා සතර අපායේ ඉපදින්නේ නැහැ. මේ තැනත්තා තිරිසන් ලෝකේ ඉපදින්නේ නැහැ. මේ තැනත්තා අමනුෂ්‍ය ලෝකේ ඉපදින්නේ නැහැ. බුදුහාමුදුරුවෝ සාතිකේදී කියනවා මෙයා උපදින්නේ එක්කෝ දිව්‍ය ලෝකවල, එහෙම නැත්නම් මනුෂ්‍ය ලෝකේ ඉහළ තැන්වල ඊළඟ ආත්මයේදී මේ කාර්ය ඉවර කරන උපදනක බොහෝ විට මෙයා මේ භවයේදී මිතුරු ටිකක් අවසන් වෙනවා කියලායි බුදුහාමුදුරුවෝ කියන්නේ. අන්න ඒ තරම් භව සංඛ්‍යාවක් මේ සෑම සත්‍යයක් තුළම තියෙනවා. මේ නිර්වාණ ගමන පටන් ගන්නකොට හිතන්න එපා රහතුන් වහන්සේ මේ ඔක්කොම ඉවර කළායි නිර්වාණ මාර්ගයට එන්නේ කියලා. නිර්වාණ මාර්ගයේ රහතුන් වහන්සේ පටන් ගන්නේ
මේ සාමාන්‍ය පු탁ජනයා විදිහට මේ පින්වතුන් පටන් ගන්නා කලින්මයි. සියලු බව ඒ විදිහට තියාගෙන ඒ නිසා රාජුන් වහන්සේ මුලින්ම කරන්නේ මොකද්ද? තවත් බව හැදෙන එක නතර කරන එක. පළවෙනි එක තමයි රාජුන් වහන්සේ කරන්නේ තවත් බව හැදෙන එක නතර කරලා ඊළඟට තිබෙන බව කපන්න ඒ නතර කරන්නා වූ බවවල කුසලයේ පාවිච්චි කරනවා. අන්න ඒකයි දාන දෙන්න ඕන. ඒකයි මේ හඳුන්වන්නේ දානේ නොදී නිවන් දකින්න බෑ. හැබැයි දානේ දීලා නිවන් දකින්න බෑ. දානේ දීලා නිවන් දකින්න බැරි මොකද? දානේ ගැන මුදෙන දෙන්නා වූ සෑම දානයකින්ම භවයයි හදන්නේ. එහෙනම් දානේ ගැන දැනගෙන කොහොමද දානේ දෙන්නේ? කොහොමද ඒකේ කුසල් කෙලෙස් කපන්නේ? ඕක තමයි මේ විදර්ශනාව කියලා අපිට මේ සංසාර භවය තුළ කරන්න වෙනවා කියන්නේ. අන්න ඒක නිසා මේ පින්නතුන් හොඳට අවබෝධ කරගන්න ඕන මේ අවස්ථාවේදී ඉතාමත් වැදගත් සම්දිස්ථානිකයි මේ අපි ඉන්නේ කියන්නේ. මොකද නිර්වාණය මේ අවස්ථාවේ ජීවමානයි. මේ සම්බුද්ධ ශාසනය තුළ මේ ඉදිරියා ඉන්නා වූ මේ සියලු පිළිතුරුන්ද මේ භවයේදීම නිවන ලබා ගන්න පුළුවන් කියන පිළිවෙල කිසිම ආකාරයක සැකයක් තියාගන්න එපා. මේවා මුළු අධ්‍යක්ීමෙන් මේ කිය. ඒ නිසා නිවන තමන් ළඟ තියෙනවා. හැබැයි අනුන්ගේ ළඟ නිවන හොයන තාක්කල් නිවන තමන්ගේ නැහැ. අනුන්ගේ ළඟ නිවන හොයන තමයි තව තව දාන දෙන්නේ. නවතවරක් වැඩි දෙන්න එපා. දාන දෙන්න එපයි කියනවා නෙමෙයි නවතවරක් කියන්නේ. නිවන මගේ ළඟ තියෙනවා කියලා දැනගෙන දාන දෙන්න. ඒ දානේ නවතවරක් නිවන අවේල කරන්නේ නැහැ. නිවන මගේ ළඟ නැහැ. නිවන තියෙන්නේ දාන කියලා හිතාගෙන දුන්නකින් ඒ දානේ නිවන අවේල කරනවා මා වර්ගන භවයට බඳිනවා. ඉන්නෝකයි තේරුම් කරගන්න යුතු ඉතාමත් සරල ධර්මතාවයක් තිබුණා. මේක පුංචි ධර්මතාවයක් තියෙන්නේ ලොකු ධර්මතාවයක් ලොකුවට ගම්බර ඉස්සන් දෙයක් නෑ මෙතන. බොහොම සරල දෙයක් ඉස්සන් තියෙන්නේ බුදුහාමුදුරුවෝ ඉතාමත් සරලව මාර්ගයේ පෙන්වන ධර්මයේ හාමුදුරුවෝ කලින් ඒක විස්තර කරා. අපි දැන් කෙටියෙන් මතක් කරගත්තු නිසා විනාඩි 5ක පමණ කාලයක් තියෙනවා අපිට. අපි ඉතාමත් කෙටියෙන් මතක් කරගත්තු මේ අවස්ථාවේදී මොකද්ද බුදුහාමුදුරුවෝ පෙන්වන්නා වූ මේ මාර්ගය අපි උපයෝගී කරගත්තේ තණ්හා සූත්‍රයයි අවිද්‍යා සූත්‍රයයි කියන සූත්‍ර දෙක අංගුත්තර නිකායේ තිබෙන්නේ දසක නිපාතයේ 61 වෙනි සූත්‍ර දෙක. මත ඒ සූත්‍ර දෙක උපයෝගී කරගෙන බුදුහාමුදුරුවෝ කරුණාවෙන් පටන් ගන්න අපි අරගෙන ආවා. කරුණාවේ ආරම්භය දක්වා පොතේ වෙනවන අතරේ අසත්පුරුෂයා ළඟ නතරෙච්ච බුදුහාමුදුරුවෝ ළඟට අසත්පුරුෂයා පරිවර්තනය කරා සත්පුරුෂයා ළඟට සත්පුරුෂයා ළඟ ඉඳලා ඉස්සරහට අරගෙන යතුනේ කරා කොයි ආකාරයෙන්ද සත්පුරුෂයා හමුවන්න සත්පුරුෂයා කියන්නේ මේ ආන්දෝ කියන්නේ සත්පුරුෂයා කියන්නේ මම කියන එක. මම කියන්නේ මේ ආන්දෝ නෙමෙයි මම කියන්නේ තමන් කියන එක. මේ කියන එක පින්නක හිතන්න මම තමයි මගේ සත්පුරුෂයා. ඔය ඒකට මේ ආන්දෝ එක බණක් කියන තාවුණා තව බණක් කියන. කවුද බුදුහාමුදුරුවෝ මම කියන්නේ කවුද බුදුහාමුදුරුවෝ වань කියන්නේ කියලා අපිට හොයාගන්න. ඒ නිසා මේ ආන්දෝ සත්පුරුෂයා කරගන්න උත්සාහ කරන්න එපා. කවදාද ඔය තේරුම් මේ ආන්දෝ සත්පුරුෂයා කියලා එදාට මන්මාන අරගෙන පොඩි එහෙම නැත්නම් විශේෂ කරගෙන මේ ආන්දෝල පුදු පූජා පවත්වන්නේ නැතිව. සත්පුරුෂයා බුද්ධයන් ගත්තා නම් එදාට මම තමයි සත්පුරුෂයාගේ ඉස්තිර කරගන්න. සත්පුරුෂයා මම කියලා දැනගත්තා කියන්නේ මගේ තිබුණා වූ කෙලෙස් ප්‍රහාණය වෙච්ච බව මම දැනගන්න ඕන. මගේ තිබුණා වූ සංයෝජන ප්‍රහාණය වෙච්ච බව මම දැනගන්න ඕන. සෝවාන් වෙනවා කියලා කියන්නේ මට සැකයක් නැහැ කියන බව මම දැනගත්තම මම සෝවාන් වෙන කාටවත් ඒ සාකච්ඡා කරන්නේ. මම සකෝචාගාමී වෙනවා මගේ කාමයේ තිබුණා වූ මගේ ව්‍යාපාරයේ තිබුණා වූ කොටස් අඩු වුණා කියලා දැනගත්තම මම සකෝචාගාමී. මගේ කාමයක් කොහෙවත් නැහැ මගේ ව්‍යාපාරයේ තරහ කොහෙවත් නැහැ කියලා දැනගත්තම මම අනාගාමී. මගේ රාග ද්වේෂ මොහ තුන නැහැ කියලා දැනගත්තම මම රාගය. වෙන කාටවත් කියන්නේ බුදු කෙනෙක් විතරයි කියන්නේ. අද බුදු කෙනෙක් නෑ කියන්නේ. ඒක නිසා සත්පුරුෂයා කරගන්න තමන් සත්පුරුෂයා කරගත්තම සද්ධර්මයේ කරගන්න තමන් ළඟ තිබෙනා වූ ධර්ම. මොකද ධර්මය?
ඇති වෙන සියල්ල නැති වෙන සුළු කියන එකයි ධර්මතාවයේ ඊට වඩා දෙයක් හොයන්න එපා. මේ බණේ සඳහා පාවිච්චි කරන්න ඇති වෙන සියල්ල නැති වෙන සුළු මේ කියන බණක් දැන් පටන් ගන්න ඉඳලා එකකට ඉඳලා තියෙනවා. එහෙනම් මේ පංච උපාදානස්කන්ධයයි බණ කියන්නේ. අපි ඊළඟ අවස්ථාවේදී බලන උත්සාහ කරන්න පුළුවන් තරම් කෙටි භාවනා හරහා කොහොමද පංච උපාදානස්කන්ධයට අනුගත වෙන්නේ කියන්නේ. බලු ප්‍රායෝගිකව කොහොමද කරන්නේ? දැන් මට කියන්නේ අන්නේ වෙන සත්පුරුෂයා නෙමෙයි සද්ධර්මයේ කියන්නේ මහල පින් ධර්මයේ මේකලා ධර්මයක් කාණ තව උත්සාහ කරන්න යන්න එපා. ඒ ධර්මයේ හරහා මගේ ශ්‍රද්ධාව පිටවන්න. ශ්‍රද්ධාව පිටවගන්න එක පිළිබඳව තමන් ඉතාමත් කැමැත්තෙන් තමන්ගේ අභිමතය තුළ තමන් මහත් උත්සාහයෙන් කළේ. ඒක වෙන කාටවත් කරන්න බෑ. බුදුහාමුදුරන් කරන්නත් බෑ මේ ආන්දෝලනය කරන්නේ. අන්න ශ්‍රද්ධාව පිටවුවනම් එතනම තියෙනවා යෝනිසෝ මනසිකාරය. යෝනිසෝ මනසිකාරය එතනම තියෙනවා යෝනිසෝ මනසිකාරය තියෙනවා නම් එතනම සතිය පිටුයි. සතිය පිටුනා කියන්නේ මම කරන වැඩේ මම දැනගෙන කරනවා. ඒකෝර දානේ දෙනකොටම දානේ දෙන බව දන්නවා. දානේ දෙන බව දන්නවා නම් ඒ දානේ මට වෙනම බව හදන්න බෑ කිව්වා. තම දානේ දෙනවට හැරීම සඳහා. එහෙනම් මේ දානේ මගේ එකම ඵලෙ මොකද්ද? නිර්වාණය. එහෙම නැත්නම් චිත්ත අලංකාරය සහ චිත්ත පරිස්කාරය පිළිබඳ මේ දාන දෙන්නේ කියලා කාටහරි වචන ටික මතක තියාගෙන ඒ ටික කල්පනා කරන්න පුළුවන් නම් දාන දෙනකොට දාන දුන්නාට පස්සේ මේකට දීලා තිබෙනා වූ දාන මතක් කරලා කියන්න පුළුවන් නම් ආවල් දිනේ ආවල් තැනකම මම දාන දුන්නා. ඒ දාන දුන්නේ මගේ චිත්ත අලංකාරය පිළිබඳයි. චිත්ත අලංකාරය කියන්නේ පිළිතුරු සමාධියටයි. චිත්ත පරිස්කාරය පිළිබඳයි. චිත්ත පරිස්කාරය කියන්නේ දර්ශනාව. ගුණෝය දෙක මතක් කරගෙන දාන දෙන්න පුළුවන් නම් දුන්නා වූ දාන දෙක පිළිබඳව ඔය විදිහට මතක් කරගන්න පුළුවන් නම් ඒ සෑම වෙලාවකම තමන් ඉන්නේ සතියෙන් ඉන්නවා නම් ඒක සම්පජන්ණය හැදලා තියෙනවා. සති සම්පජන්ණය තියෙනවා නම් තමන්ගේ කෙලෙස් ටික ටික කැපෙන්න පටන් ගන්නවා. කෙලෙස් ටික ටික කැපෙන්න පටන් ගන්නවා. අලුතෙන් කෙලෙස් එක වෙන එක අපේ. අන්න ඒ නතර වීම හරහා තමයි තමන්ගේ ඉන්ද්‍රිය සංවර වෙන්නේ. එතකොට තමයි මේ ඇහෙන් රූප දැක්කට මේ ඇහි රූප දකින ඒවායේ ලක්ෂණක් Tamanට පේන්නේ නැහැ. ජීවිත රස කියන එකක් දැනෙන්නේ නැහැ තමයි. අන්න එතකොටයි ඉන්ද්‍රියන් සංවරයෙන් පටන් ගන්න. ඒක කරන්න පුළුවන් එකක් නෙවෙයි. ඒක කෙරෙන දෙයක්. හැබැයි ශ්‍රද්ධාව කියන එක යෝනිසෝමනසිකාරය කියන එක කරන්න ඕන. ශ්‍රද්ධාවයි යෝනිසෝමනසිකාරයයි කරා නම් සතිය පිටවනවා. සතිය පිටවනවා නම් ඉන්ද්‍රිය සංවර වෙනවා. ඉන්ද්‍රිය සංවර වුණා නම් සීලදිස්සක නැති. කය සංවර වෙනවා. කයෙන් කෙරෙනා වූ අකුසල් තුන කෙරෙන්නේ නැහැ. වචනේ සංවර වෙනවා. වචනේ කෙරෙනා වූ අකුසල අතර කෙරෙන්නේ නැහැ. සිත සංවර වෙනවා. සිත සංවර වෙනවා කියන්නේ රාග ද්වේෂ මොහ තුන නැති. එකපාරට වෙන්නේ නැහැ දිනුතුන් මේ ක්‍රමානුකූලව වෙන්නේ. අද රාත් රාත්‍රිම විචාර මෙව කරන්න වෙන්නේ නැහැ. එහෙම කෙරෙන්නේ නැහැ. අන්න ඊළඟට ඒ ආරම්භ වෙන්නේ තමන්ගේ පංච නීවරණ කාමච්ඡන්දේ නැති වෙනවා, ව්‍යාපාදේ නැති වෙනවා, සීල විද්‍යාව නැති වෙනවා, උද්ධච්ච කුක්කුච්චේ නැති වෙනවා, අවිචිකිච්ඡාව සැකේ නැති වෙනවා. ඒ වෙනුවට ඇති වෙනවද සද්දට ප්‍රතිපත්තයි. කායනුපස්සනාව දිනු වෙනවා, වේදනානුපස්සනාව දිනු වෙනවා, චිත්තානුපස්සනාව දිනු වෙනවා, ධම්මානුපස්සනාව විහාතර වල මේ ටික ඉතින් සාරයට කරන්න පුළුවන් විදිහට ඊට පස්සේ යහලා කියන තමයි මොකද්ද? අවිද්‍යාව නැති වෙනවා, අවිද්‍යාව කියන දෙනවා ප්‍රඥාව කියලා මේ සූත්‍රයේ බුදුහාමුදුරේ දේශනා කරන්නේ සත්‍ය බොජ්ජංගේ. අවිද්‍යාව කියන්නේ විද්‍යාව, විද්‍යාව කියන්නේ ප්‍රඥාව. ප්‍රඥාව කියන්නේ විදර්ශනා. විදර්ශනා වෙනකොට විදර්ශනා හරහා තමයි උපේක්ෂා සම්බුද්ධංගෙන් ඇතිවන්නා වූ සෑම රූපයක් කෙරෙහි තමයි උපේක්ෂාව නැතර කරන්නේ. මොන කාරණාව විස්තාවත් උපේක්ෂාව වෙන කන්දතාව උපේක්ෂාව. අතුපාරින උපේක්ෂාව වෙන කල්පාරින උපේක්ෂාව. උත්තරේ කිසිදු. අන්න එතකොට තමන්ගේ සිත විමුක්තිගත වෙනවා. අවිද්‍යාව නිසා සිටීම දුන්නේ රාග ද්වේෂ මොහ තුන ඇති වුණා. ඒ කියන්නේ සංහාව ඇති වුණා. දැන් අවිද්‍යාව නැති වුණා. ප්‍රඥාව ආවා. ප්‍රඥාව අපතන තියෙන වෙන්නේ මොකද්ද? විමුක්තිගත සිත. සිත විමුක්තිගත වෙනවා. විමුක්තිගත හිතක් කියලා කියන්නේ රාග නැති සිතක්, වීත රාගී සිත, ද්වේෂ නැති සිතක්, වීත ද්වේෂ සිත, වීත රාගී සිත, වීත ද්වේෂ සිත, මෝහ සිතක්, වීත මෝහ.
ඒ කියන්නේ තමන්ගේ සිතේ රාගයක් නැහැ, ඒ කියන්නේ ආසාවක් නැහැ. කාගයක් එක වෛරයක් කරාක් නැහැ. කිසි දෙයක් පිළිබඳ මොහයක් නැහැ. කියන්නේ තමන් කරන වැඩේ තමන් දන්න මොකද කරන්නේ. වාඩි වෙලා ඉන්නවනම් වාඩි වෙලා ඉන්න බව දන්නවා. හිතන බණ අහනවනම් බණ අහන බව දන්නවා. එනේ හිතේ මේ දුවන්නේ නැහැ. නැත්නම් අපි බණ අහනකොට වචනයක් අහනකොට කොච්චර හිත හේම යනවද? අන්න ඒක තමයි රාගදේශ මොහය. ඒ ටික නැතු යනවා. රාතුන් වහන්සේ දැනුත්. ඔන්න ඔය ටික සම්පූර්ණ වෙනකොට තමයි අපේ සන්නාම කියලා අපි මේ සංසාරේ. එහෙනම් අද දිනේදී මේ පිළිතුරු මේ සාම දුරබැරින මේ ස්ථාන ගොඩනලා මේ ආකාරයෙන් විතරක් කරගන්න පුළුවන් වූ මේ ධර්ම දේශනාවේ කුසලයන් වන්දත් විතේ මේ සංසාර තුළ එකතු කරස්ථා වූ සියලු කුසලයන් වන්දත් හේතුවෙන් මේ භවයේදී නිර්වාණය කියනා වූ මේ සිල් සම්මෝල සෙනසුම ඉදිරිපිටදීම අද දිනේදී සාක්ෂාත් කරගන්නා වූ පළමු දේශනාව තුළින් මේ භවයේදී නිර්වාණය සාක්ෂාත් කරගෙන සියලු කුසලයන් හේතු වේවා වාසනාව වේවා කියලා සාදර සිතින් පිළිගන්නවා. සියලු දෙනාට සිරුවන් සතුටු